හරි. ප්‍රශ්නාංක 3 අපිට දීප්ත සටහන ගොඩනගා ගන්න කලින් මම ලියා ගන්නවා වත්කම් වේදම්යකින් වැඩිවීම හර අඩුවීම බැර වශයෙන්. ඒ වගේමයි ප්‍රාර්ථනීය වගකීම් ආදායම් වැඩිවීම ලියන ගිරීමේ බැර පැත්තේ අඩුවීම ලියන ගිරීමේ හර. එකක් ලියාගත්තම අපිට ඩබල් එච් එක ගොඩනගා ගන්න පහසු වෙනවා. ප්‍රශ්නාංක 3 මුලින්ම කියනවා රුපියල් ලක්ෂ 8ක් ජංගම ගිණුමක තැන්පත් කර ව්‍යාපාරය ආරම්භ කිරීම. දැන් එතෙන්දී දීප්ත බලපෑම වලොත් ව්‍යාපාරයේ මුදල් තැන්පත් වෙන්නේ කලින් ගණන් දෙකේ වගේ ව්‍යාපාරයට ලබා දෙන කතාවක් නෙමෙයි කියන්නේ ජංගම ගිණුමක. දැන් ඔයාලට මතක් වෙන්න ඕන පුතේ ව්‍යාපාර එකක සංකල්පය. ව්‍යාපාර එකක සංකල්පය අනුව ව්‍යාපාරය සහ ව්‍යාපාරයේ අයිතිකරුවන් කියන්නේ පාර්ශ්වයන් දෙකක් කියලා සලකනවා. දැන් මොකද වෙන්නේ? අයිතිකරු විසින් ව්‍යාපාරයක් ආරම්භ කරන්න අවශ්‍ය මුදල බැංකුවේ තැන්පත් කරනවා. එතකොට ගිණුම් හිමියාගේ නම වශයෙන් සඳහන් වෙන්නේ ව්‍යාපාරයේ නම. ඒ කියන්නේ මෙතන විස්තරාත්මකව ගනුදෙනුව කිව්වේ නැතුණාට මේකේ තේරුම තමයි මේ පුද්ගලයා ව්‍යාපාරය වෙනුවෙන් බැංකු ගිණුමක් ආරම්භ කළා. ඒ බැංකු ගිණුමේ රුපියල් ලක්ෂ 8ක මුදලක් තැන්පත් කරනවා. දැන් ඔයාලට ගැටලුවක් වෙන්න පුළුවන්. ව්‍යාපාරයේ නමින් ආරම්භ කළ බැංකු ගිණුමේ ශේෂය මුදල් ගිණුමේ ලියනවද බැංකු ගිණුමේ ලියනවද කියලා. දැන් අපි පරණ ක්‍රමයට දැන් මේක අහන්නේ උඹක් කලාවට පරණ විෂය නිර්දේශයෙන් ඉගෙන ගත්ත අය. නමුත් අපි අලුත් විෂය නිර්දේශයෙන් අපි උසස් පෙළ විභාගෙට මේ අවුරුදු පෙළීදී මුදල් ගිණුම සහ බැංකු ගිණුම කියලා ගිණුම් දෙකක් පවත්වා ගන්නේ නැහැ. බැංකුව සමග සිදු කරන ගනුදෙනුත් මුදල් ගිණුම හරහා ගලපන්නේ. ඒ අනුව මම දිත්ත බලපෑම දීලා තියෙනවා මුදල් වත්කම වැඩි වෙනවා. එයි මේ පාර්ශවයේ ව්‍යාපාරයට මුදල් ලැබෙනවා. දැන් මේ මුදල ව්‍යාපාරය විසින් පාවිච්චි කරන්න පුළුවන් දේපලක් බවට පත් වෙනවා. ව්‍යාපාරය විසින් පාවිච්චි කරන්න පුළුවන් දේපල වලට අපි කියනවා නමක් මොකද්ද? වත්කම් කියන. දැන් මොකද වෙන්නේ වත්කම වැඩි වුණා. වත්කමක් වැඩි වෙන විට ඒක ගිණුමේ කොහෙද ලියන්න ඕනේ? ගිණුමේ හර පැත්තේ. එහෙනම් අදාළ වත්කම් ගිණුම හර වෙන්න ඕන. ඒ අනුව පළවෙනි සටහන අපි හදා ගන්නවා මුදල් වත්කම වැඩි වෙනවා. එහෙනම් වත්කම් වැඩිවීම හර කියන සංකල්පය අනුව මුදල් ගිණුම හර කරන්න. ඒ අනුව ඔයා ටියුට් එක print out කරද්දී නැත්නම් දිනේ ලියා ගන්න පොතේ 1 පළවෙනි සටහන ලියනවා මුදල් ගිණුම හර. මේක දෙවනි බලපෑම. මේ මුදල ලැබුණේ කොහොමද? මේ මුදල ලැබුණේ ව්‍යාපාරයට අයිතිකරුගෙන්. එහෙනම් ව්‍යාපාරයේ එකක සංකල්පය අනුව ව්‍යාපාරයට තියෙන බැඳීමක්. මොකද බැඳීම? ගත්ත මුදල අනාගත දෙයකදී ව්‍යාපාරය විසින් අයිතිකරුට ගෙවන්න ඕන. ව්‍යාපාරය විසින් අයිතිකරුට ගෙවන්න ඕන රුපියල් ලක්ෂ 8ක්. ව්‍යාපාරය විසින් අයිතිකරුවාට ගෙවන්න තියෙන ශේෂ සඳහා අපි නමක් කියනවා මොකද්ද? ප්‍රාග්ධනය. එහෙම නැත්නම් හිමිකම කියලා කියනවා. දැන් මොකද වෙන්නේ හිමිකම වැඩි වුණා. කෙනෙක් අහන්න පුළුවන් අඩු වෙනව නේද කියලා. ඒ අඩු වෙනව නේද කියලා අහන අය හිතන්නේ හිමිකරුගේ පැත්තේ. හිමිකරුගේ සල්ලි අඩු වෙනවා. ඒක හරියි. හිමිකරු තමන්ගේ ව්‍යාපාරයට මුදල් ගෙනාවම හිමිකරුගේ පැත්තෙන් සල්ලි අඩු වෙනවා. අපි තොරතුරු වාර්තා කරන්නේ ගනුදෙනු ගලපන්නේ හිමිකරුගේ පැත්තෙන් හිතලාද? නෑ. අපි හිතන්නේ ව්‍යාපාරයේ පැත්තෙන්. ව්‍යාපාරයේ පැත්තෙන් මොකද වෙන්නේ කියලා බලන්නේ. දැන් ප්‍රාර්ථනය කියන්නේ ව්‍යාපාරය විසින් අයිතිකරුවන්ට ගෙවන්න තියෙන ණය ශේෂය. අයිතිකරුගෙන් මේ වෙලාවේ මුදලක් ලැබෙනවා නම් ඒ මුදල අනාගතේ අපි අයිතිකරුවාට ගෙවන්න ඕන. ඒ කියන්නේ ප්‍රාර්ථනය වැඩි වෙනවා. ගෙවන්න තියෙන ශේෂය වැඩි වෙනවා. ඒක ලියන්නේ ප්‍රාර්ථනය වැඩි වීම කොහෙද ලියන්නේ? ගිණුමේ බැල පැත්තේ. ඒ අනුව මේකේ දෙවන සටහන හදා ගන්නවා ප්‍රාර්ථන ගිණුම බැල. මුදල් ගිණුම හර ප්‍රාර්ථන ගිණුම බැල. දෙවන ගනුදෙනුව 1.3 සිදු වෙනවා. රුපියල් 50000ක ලී බඩු මිලදී ගැනීම. ඒ කිව්වේ අයිතිකරුගේ මුදලින් ලී බඩු ගෙනාද ව්‍යාපාරට නැහැ. රුපියල් 50000කට ලී බඩු ව්‍යාපාරයේ මුදලින් මිලදී ගන්නවා. ඒ කියන්නේ මෙයා එක ගනුදෙනුවක් කරනවා තවත් කෙනෙක් එක්ක. කොහොමද කරන්නේ? ව්‍යාපාරයේ මුදල් ගෙවලා ව්‍යාපාරයට ගේනව මොනවද? ලී බඩු. දැන් ව්‍යාපාරයේ මුදල් කියන්නේ වත්කමක්. ලී බඩු කියන්නේ වත්කමක්. දැන් මේ ලී බඩු ගත්තම ඔයාලට හිතා ගන්න බැරි වෙන පුළුවන් අරමුණ මොකද්ද? මේ ලී බඩු ගත්තේ අරමුණ පාවිච්චි කරන්නද නැත්නම් නැවත විකුණන්නද කියලා. ඊළඟට සාමාන්‍යයෙන් ස්ථාවර වත්කමක්.
ඒ කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වත්කමක්. ඒ වත්කමේ නමින් මිලදී ගත්ත කියලා කිව්වොත් ඒකේ අදහස ව්‍යාපාරයේ පාවිච්චියට. මේ ලීබඩු ගන්න ව්‍යාපාරයේ පාවිච්චියට. ව්‍යාපාරයේ පාවිච්චිය සඳහා ලීබඩු ගේනවා. එතකොට අර වත්කමක ලක්ෂණ තුන ඉටු වෙනවනේ. මොනවද අපි ඉගෙන ගත්ත වත්කමක ලක්ෂණ? අතීත ගණනක ප්‍රතිඵලයක් වශයෙන් ව්‍යාපාරයට හිමි වෙලා තියෙනවා. ඊළඟට ව්‍යාපාරයේ පාලනයට යටත් වෙන ව්‍යාපාර පාලනය කරන්න පුළුවන්. ඊළඟ එක මේ වත්කම් පැවතීම නිසා ව්‍යාපාරයට අනාගත ආර්ථික ප්‍රතිලාභ ජනනය කිරීමේ හැකියාවක් පවතිනවා. ඒ කියන්නේ ව්‍යාපාරයට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ආර්ථික වාසි ගන්න ව්‍යාපාර කටයුතු සඳහා මේ වත්කම් පාවිච්චි කරන්න පුළුවන් කතාව තමයි ත්‍රි කියවෙන්නේ. ඒ කියන්නේ අනාගත ප්‍රතිලාභ අපිට ගන්න මෙයා උදව් වෙනවා. එහෙනම් ලීබඩු කියන්නේ වත්කම. මුදල් කියන්නේ වත්කම. ඒ අනුව අපිට පේනවා මේ බද්දුවේ මොකද වෙන්නේ? වත්කමක වැඩිවීමක් සහ තවත් වත්කමක අඩුවීමක්. වත්කමක වැඩිවීමක් වුණොත් ඒ කිරිමේ ලියන්න ඕනේ ඒක හරකත්තේ. වත්කමක අඩුවීමක් සිදු වුණොත් ඒක වත්කම කිරිමේ ලියන්න ඕනේ බැර පැත්තේ. දැන් අපි දන්නවා වැඩි වෙන්නේ ලීබඩු කියන වත්කම. එහෙනම් මේ කිරිම හර කරනවා. මම ලියන දිනය 1.3. ඔන්න ලීබඩු කිරිම හර. මුදල් අඩු වෙනවා. යනවා මුදල් කිරිම බැර. ලීබඩු හර මුදල් බැර. 1.5 ගොඩනැගිලි කුලී ගෙව්වා. ගොඩනැගිලි කුලිය ගෙවුවා රුපියල් 60000ක්. ගොඩනැගිලි කුලිය ව්‍යාපාරයෙන් වියදම. ව්‍යාපාරය තවත් කෙනෙකුගේ ගොඩනැගිල්ලක පදිංචිව ඉන්නවා. ඒ වෙනුවෙන් මුදල් ගෙවනවා. ඒක වියදමක් වශයෙන් සලකනවා. දැන් වියදම් වැඩි වෙනවා. අපි ගෙවන විට දරන විට වියදම් වැඩි වෙනවා. වියදම් වැඩි වීම ගිරිමෙලියන් වල කොහෙද? හරකත්තේ. වියදම් වැඩි වීම හර. එහෙනම් මම හර කරනවා ගොඩනැගිලි කුලී ගිරිම. වියදම් ගිරිම කියලා ලියන්න අවශ්‍ය නැහැ. ගොඩනැගිලි කුලී ගිරිම හර කරනවා. ගොඩනැගිලි කුලිය ගෙවුවේ මුදලින්. එහෙනම් ව්‍යාපාරයේ මුදල් වත්කම අඩු වෙනවා. වත්කමක් අඩු වීම ගිරිමෙන් දැන් පැත්තේ ලියනවා. ඒ අනුව මම මුදල් ගිරිම දැන් කරනවා. 1.7 ණයට ගැනුම්. ගැනුම් කියලා අදහස් කරේ මෙතන බාහන තොගයක් ලබා ගැනීම. මොකටද ගන්නෙ? නැවත විකිණීමේ අරමුණින්. කොහොමද ගන්නෙ? ණයට මුදල් ගෙවන්නේ නැතිව. බලන්න මම මෙතන දිත්ත බලපෑම දීලා තියෙනවා. බඩු තොග වත්කම වැඩි වෙනවා. ණය හිමි වගකීම වැඩි වෙනවා. ණයට ගත්තම මුදල් ගෙවන්නේ නැහැ. එහෙනම් ණය හිමි වගකීම වැඩි වෙනවා. ව්‍යාපාරයට ණයට ගත්තත් තොගය ලැබෙනවා. යනුව තොග වත්කම වැඩි වෙනවා. වත්කමක් වැඩි වෙද්දි මොකද්ද වෙන්නේ කියලා දැන් ඔයාලට මතක් වෙන්න ඕනනේ. වත්කමක් වැඩි වෙද්දි එක ගිරිමෙල යන්නේ හර පැත්තේ. දැන් වැඩි වෙන්නේ තොගයේ තියෙන වත්කම. හැබැයි තොග වත්කමේ වැඩිවීම මිලදී ගන්නා විට කරන වැඩිවීම අපි තොග ගිරිමේ හර කරන්නේ නැහැ. අපි ගිය සතියේ ඉගෙන ගත්තා. තොග ගිරිම වෙනුවට අපි හර කරන්නේ ගැනුම් ගිරිම. ගැනුම් ගිරිම හර. ඒක ණයට ගැනුම් කියලා ලියන්න ඕනද? නෑ අවශ්‍ය වෙන්නේ නෑ. ණයට ගත්තත් මුදල් ගෙවා ගත්තත් බාහිර මිලදී ගන්නාට තොගේ වැඩිවීම ගැනුම් ගිරීමට හර කරන්නේ. ඒක ණයටනේ ගත්තේ මුදල් ගෙවන්න නැතුව ගත්තේ. එහෙනම් ව්‍යාපාරයේ මේ මොහොතේ තොග වත්කම ලැබුණා. දැන් ව්‍යාපාරය තවත් කෙනෙක් එක්ක බැඳීමක් ඇති කර ගන්නවා. ගත්ත තොගේ වටිනාකම අනාගත දිනයක ගෙවන්නම් කියලා. අනාගත දිනයක ගත තොගේ වටිනාකම ගෙවන්න තියෙන බැඳීම නම් අපි කියනවා ඒකට වගකීමක් කියලා. ව්‍යාපාරයේ විසින් බාහිර කෙනෙක් එක්ක ඇති කර ගන්නා බැඳීමක් කියනවා වගකීමක් කියලා. ඒ වගකීම වැඩි වෙනවා බලන්නමයි. වගකීම වැඩි වෙනවා. කොහෙද වගකීම කිරිමෙල යන්න ඕනේ? බැන පැත්තේ. වගකීම වැඩි වීම වගකීම කිරිමෙල යනවා බැන පැත්තේ. ඒ අනුව මම වගකීම කිරිම බැර කරනවා. මොන වගකීම කිරිම දැහුවොත් ආර්ටිකල් එකේ තියෙනවා. බලන්න. මොන වගකීම කිරිමද? පළවෙනි වචනේ ණය හිමි වගකීම වැඩි වේ. එහෙනම් මට එතනින්ම ඩබල් එන්ට් එක හදා ගන්න පුළුවන්. මොන වගකීමද? ණය හිමි වගකීම. ඒ අනුව ණය හිමි කිරිම බැර. ණය හිමි කිරීම බැර 1.10 රුපියල් 20000ක චෙක් පතක් ණය හිමියන්ට නිකුත් කළා. මේ ව්‍යාපාරය ආරම්භ කරන අයිතිකරු මුදල් ලබා දුන්නේ බැංකුවටනේ. බැංකු ගිණුමක් කරහා තමයි දැන් ගනුදෙනු කරන්නේ. ඒකට ගෙවීම් කරනවා බැංකු ගිණුමක් කරහා. ඒ අනුව මේ ණය හිමියන්ට මුදල් ගෙවද්දී කාසිහා නෝට්ටු වලින් ගෙවුවේ නැහැ චෙක් පතකින් ගෙවුවා. ඒ අනුව බලන දිත්ත බලපෑම කොහොමද වෙන්නේ කියලා. ණය හිමියන් චෙක් එකක් නිකුත් කළාම
අර නාහිමියත් එක්ක තියෙන බැඳීම මොකද වෙන්නේ? අඩු වෙනවා. අනිත් පැත්තෙන් අපි චෙක් පතකින් ගෙවුවත් මුදලින් ගෙවුවා හා සමානව පිළිගන්නවා. ඒ කියන්නේ අපේ රටේ අපේ රටේ බොහොමයක් රටවල් වල මුදල් හා සමාන පිළිගැනීමක් තියෙනවා චෙක් පත්වල. ඒ අනුව චෙක් පත නිකුත් කරන මොහොතේම ව්‍යාපාරයේ මුදල් වත්කම අඩු වෙනවා කියලා අපි උපකල්පනය කරනවා. සාමාන්‍යයෙන් ප්‍රායෝගික නොවෙන්න පුළුවන්. හිතන්න මෙහෙම ඔයා කෙනෙකුට අද චෙක් පතකින් ගෙවීමක් කරනවා. ඒ පුද්ගලයා ඒ චෙක් පත අරගෙන ගිහිල්ලා බැංකුවට ඉදිරිපත් කරලා අපේ ගිණුමෙන් බැංකුවෙන් සල්ලි ගන්න සමහර දවසකින් දෙකකින් වෙන්න පුළුවන්. නමුත් ගනුදෙනු කළ හැකි ලියවිල්ලක් වශයෙන් චෙක් පත සලකන නිසා, ඒ කියන්නේ මුදල් හා සමාන පිළිගැනීමක් චෙක් පතට තිබෙන නිසා අපි චෙක් පත නිකුත් කළ දිනේම ව්‍යාපාරයේ මුදල් ශේෂය අඩු වෙනවා කියලා උපකල්පනය කරලා ඒක ගිණුම්ගත කරනවා. ඒ අනුව දිත්ත බලපෑම ආයෙත් බලන්න ණය හිමි වගකීම අඩු වෙනවා, මුදල් වත්කමත් අඩු වෙනවා. වගකීම් වැඩි වෙද්දී බැර වුණානේ. එහෙනම් වගකීම් අඩු වෙද්දී ගිණුම මොකද වෙන්න ඕනේ? හර. පාන බිලදී ගන්නා විට ණය හිමි ගිණුම බැර වුණා. එයාගෙන් බැඳීමේ නිදහස් වෙන අපි දැන් චෙක් පතකින් ගෙවනවා. එහෙනම් වගකීම් ගිණුම දැන් හර වෙන්න ඕන. තව දිනේ ලියනවා 1.10 ණය හිමි ගිණුම හර. එයා වගකීම් ගිණුම. ඇයි වගකීමෙන් අපි නිදහස් වුනේ? මෙහෙම හිතන්න. වගකීමෙන් නිදහස් වුනේ මුදල් අපි ගෙවුණු නිසා. එහෙනම් ව්‍යාපාරයේ මුදල් වත්කම් මොකද වෙන්නේ? අඩු වෙනවා. බලන්න. වත්කම් අඩු වීම කොහෙද ලියන්නේ කියන්නේ මේ එහි පැත්තේ ලියන්නේ. එහෙනම් අපි මුදල් ගිණුම බැර කරනවා. මුදල් ගිණුම බැර. 1.12 ණය හිමියන්ට නිකුත් කළ චෙක් පත අගරු විය. මොකක්ද අගරු වෙනවා කියන්නේ? අපි අර කෙටි සටහන් වලත් පොඩි පැහැදිලි කර ගැනීමක් කළා. පළවෙනි පිටුවේ නෙමෙයි දෙවෙනි පිටුවේ තියෙනවා. චෙක් පත් අගරු වී මෙතන කියනවා චෙක් පත සඳහා බැංකුව මුදල් ගෙවීම ප්‍රතික්ෂේප කිරීම. ඒ කියන්නේ චෙක් පත පිළිගන්නේ නැහැ බැංකුව. මේක මොනවා හරි ගැටලුවක් තියෙන චෙක් පතක් කියලා කියනවා. එක්ක අපේ ගිණුමේ මුදල් වලට වීම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් චෙක් පතේ යොදපු අක්ෂර වැරදිලා වෙන්න පුළුවන්. මොනවා හරි නැත්නම් අකුරෙන් ලියු වටනාකම හා ඉලක්කමෙන් ලියු වටනාකම වැරදිලා නැත්නම් පෑනෙන් කපලා කොටලා තියෙන ඒ තැන් වල නැවත අක්ෂර යොදලා නැහැ. ඒ වගේ ගැටලු හේතුවෙන් චෙක් පතට ණය හිමියන්ට මුදල් ලබා ගන්න බැරි වුණා. අගරු වුණා. ඒකේ තේරුම අපි ණය හිමියගේ වගකීමේ නිදහස් වෙලත් නැහැ. අපේ ගිණුමේ මුදල් අඩු වෙලා නැහැ. චෙක් පත නිකුත් කරන විට ණය හිමි හර කළා. අපි හිතුවා ණය හිමි වගකීමෙන් අපි නිදහස් වුණා කියලා. ඒ වගේමයි මුදල් බැර කරා. අපි හිතුවා අපේ ගිණුමේ මුදල් අඩු වුණා කියලා. නමුත් ඒ 10 වෙනිදා 12 වෙනිදා අපි දැනගන්නවා ණය හිමියගෙන් චෙක් පතට ණය හිමියා විසින් ලබාගත් චෙක් පතට අපේ ගිණුමේ මුදල් ගියේ නැහැ කියලා. එහෙනම් ණයගතිභාවය ණය හිමිභාවය නැවත වැඩි කර ගන්න ඕන. මුදල් ශේෂයත් නැවත වැඩි කර ගන්න ඕන. හේතුව 10 වෙනිදා මේ දෙකම අඩු කළ නිසා. එහෙනම් නැවත ණය හිමිභාවය වැඩි කරන්න මම ණය හිමි ගිණුම බැර කරන්න ඕන. මුදල් වත්කම් වැඩි කර ගන්න මුදල් ගිණුම හර කර ගන්න ඕන. බලන්න 12 වෙනිදා දිත්ත බලපෑම මුදල් වත්කම වැඩි වෙනවා. ණය හිමි වගකීම නැවත වැඩි වෙනවා. දැන් කෙනෙක් අහන්න පුළුවන් අගරු චෙක් පත් ගිණුමකට මේක ගෙනියන්න පුළුවන්ද? ණය හිමි ගිණුම වෙනුවට අගරු චෙක් පත් ගිණුම මම ඉගෙනගෙන තියෙනවා. අගරු චෙක් පත් ගිණුම ඇත්තටම ප්‍රායෝගිකව පාවිච්චි වෙන දෙයක්. මමත් ගිණුම් විවරණය කරද්දී මමත් ආයතනයක එකවකට කෙනෙක් වශයෙන් වැඩ කරද්දී අපි අගරු චෙක් පත් ගිණුමක් පවත්වා ගන්නවා. මොකද ව්‍යාපාරයක දෛනිකව චෙක් පත් අගරු වීම වාර්තා වෙන්නේ එකක් දෙකක් නොවන අවස්ථාවකදී ඒක ක්ලියර් කරගන්න මොන ආයතනයේ චෙක් පත්ද මේ අගරු මේ කියලා බලා ගන්න අපි අගරු චෙක් පත් ගිණුම ආරම්භ කරනවා ප්‍රායෝගිකව. නමුත් අධ්‍යාපන මට්ටමේ විභාග මට්ටමකදී දැන් අපේ අගරු චෙක් පත් ගිණුම වැඩි ඉගෙන ගන්නේ නැහැ. උසස් පෙළ විෂය නිර්දේශයේ අගරු චෙක් පත් ගිණුමක් ගැන ලොකු සඳහන් කිරීමක් නැහැ. අපි කෙලින්ම චෙක් පත නිකුත් කරන විට කරපු ඩබල් එන්ට්‍රි එක රිවර්ස් කරන එක තමයි කරන්නේ. එතකොට කෙනෙක් අහන්න පුළුවන් අගරු චෙක් පත් ගිණුම ආරම්භ කිරීම වැරදිද? ඒක අර ලොකු තර්ක කොටන ගන්න පුළුවන් තැනක්. ඒ කියන්නේ ප්‍රායෝගිකව පාවිච්චි වෙන දෙයක් විෂය නිර්දේශය ඇතුළට ගෙනාවම ඒක වැරදි කියන්නත් බෑ. හැබැයි විෂය නිර්දේශයේ නැත්නම් අපිට ඒක පිළිගෙන ඒක ඒ ආකාරයෙන්ම ගරු කරලා ඒ ආකාරයෙන් යන්න කියලා කියන්නත් බෑ. දැන් මොකද අපි කරන්න ඕනේ? බහුතරයක් කරන දේ කරමු. මොකද බහුතරයක් දෙන අගරු චෙක් පත් කිරීම ආරම්භ කරන්නේ නැත්නම් ඒකට ලොකුම හේතුව තමයි ඒක අපේ
විෂය නිර්දේශයේ ඉගැන්වීම ටිකක් අඩු කරපු නිසා. එහෙනම් අපි එතෙන්ට යමු. ඒ නිසා ඔයා ඉගෙන ගත්ත දේ, ඔයා දැකපු දේ, අගර චෙක්පත් ගිණුමක් කියලා දෙයක් දැක්කනම් ඔයා ඒක සමහර වෙලාවට දැන් ජොබ් එකක් කරන කෙනෙක් නම් ගිණුම් වංශයක ඒක ඔයා දැන් ප්‍රැක්ටිස් කරන ක්‍රමයක් වෙන්න පුළුවන්. ඒ නිසා මම ඒක වැරදි කියන්න බෑ. මම ප්‍රායෝගිකව වැඩ කරපු කෙනෙක් නිසා. නමුත් අපේ විභාග මට්ටමේදී අගර චෙක්පත් ගිණුමක් තියා ගන්න අවශ්‍ය නැහැ. ඊට වඩා හරිය ලිහිති චෙක්පත් නිකුත් කරද්දී නායක ගිණුම හරවුණා නම් ඒක නායක විභාගය වැඩි කරනවා, වගකීම් වැඩි කරනවා, නායක ගිණුම බැර කරනවා, මුදල් ගිණුම හර කරනවා. හරි, තියා ගන්න බලයෙන් ටික අගුරු වීම. මුදල් හර නායක ගිණුම බැර 1.15 ණයට විකුණු ඊයට විතරක් ඊ දවස් විතරක් පොල්සාව 6ක් විතර 6 දෙනෙක් මගෙන් අහුවා ණයට විකුණුම් වලදී තොගයට මොකද වෙන්නේ ඇයි ඒක අපි ගලපන්නේ නැත්තේ ගිණුමක කියලා මට කෙටි උත්තරයක් දෙන්න තිබුණා මම හැමෝටම විස්තරාත්මකව ඒක පැහැදිලි කරා නමුත් මට කෙටි උත්තරයක් දෙන්න තිබුණා දෙවෙනි ගණන හදද්දී විකුණුම් ගැන සඳහන් කරන පැහැදිලි කිරීම බලන්න කියලා හුඟක් අය මේ වීඩියෝ එක හරියට බලලා නැතුව ඇති ඒකනේ මගෙන් මේ වගේ ප්‍රශ්න අහන්නේ හරි මම ඒ වුණත් අද එමත් පැහැදිලි කිරීම කරන්න හරි දැන් මම මේ කතා කරන දේ මීට පෙර ගිණුම්කරණය විෂය ඉගෙන නොගත් කෙනෙකුට වැඩි වැටහෙන්නේ නැති වෙන්න පුළුවන්. එයාලා අනිත් අය වෙනුවෙන් පොඩි කාලයක් වැය කරන්න සමහර විට ඔයාලා මේක මම දැන් පැහැදිලි කරන්න තේරෙන්නත් පුළුවන්. දැන් මම මේ කියන්න යන දේ බයෝ කරලා මැච් කරලා එහෙම නැත්නම් O level වත් O level කොමර්ස්වත් නොකරපු අයට ගැටලුවක් වෙන්න පුළුවන්, අපැහැදිලි වෙන්න පුළුවන්, සංකීර්ණ වෙන්න පුළුවන්. අමතක කරන්න හිතී. පැහැදිලි වුණොත් ඔයාගේ වාසනාව, අපැහැදිලි වුණත් ඒකත් ඔයාගේ වාසනාව කියලා හිතන්න. දැන් මම මේ කතා කරන්නේ ඉලුම් කරන විදිහට ඉගෙනගත් අය. අපි හදනවා අවුරුද්ද අවසානයේදී ආදායම් ප්‍රකාශනය. ආදායම් ප්‍රකාශනයක් හදනවා. එතන උඩින්ම ලියා ගන්නවා අවුරුද්දේ විකුණුම් ආදායම මම ඉලක්කම් වලින් ගන්නම් 5000. ඊළඟට මාතෘකාවක් කියලා අඩු කිරීමේ ලකුණ දාලා මාතෘකාවක් කියනවා මොකද්ද විකුණුම් පිරිවැය. කොහොමද විකුණුම් පිරිවැය ගණනය කරන්නේ? ආරම්භක තොගයට. මොකක්ද ආරම්භක තොගය කියන්නේ? අපේ කාල පරිච්ඡේදයක් වෙනුවෙන් තමයි ආදායම් ප්‍රකාශනය හදන්නේ. අපි හිතමු ජනවාරි 1 ඉඳලා දෙසැම්බර් 31 දක්වා කාලට ආදායම් ප්‍රකාශනය හදනවා කියලා 2020 අවුරුද්දේ 2020 අවුරුද්දේ ජනවාරි 1 ඉඳලා 2012 දෙසැම්බර් දක්වා ආදායම් ප්‍රකාශනය හදන්නේ. එතෙන්දී 2020 ජනවාරි 1 අපේ ගබඩාවේ කොපමණ තොගයක් ඉතිරි වෙලා තියෙනවද කියලා බලන්න. අවුරුදු පටන් ගන්න දවසේ විකුණන්න සූදානම් කරගත් තොගේ වටිනාකම කීයද කියලා ගන්න. ඒක තමයි ආරම්භක තොගය. අපි හිතමු 100ක් කියලා. ඒකට එකතු කරනවා ගැණුම්. කොහොමද ගැණුම් ටික හොයාගන්නේ? ගැණුම් ගිණුමේ. ගැණුම් ගිණුමෙන් හොයාගන්න. ණයට ගත්තත් මුදල් ගෙවා ගත්තත් හර කරන්නේ කොහෙද? ගැණුම් ගිණුම. අපි හිතමු ගැණුම් ගිණුම එකතුව 3000ක් කියලා. 3000ක් කියලා හිතමු. හැබැයි අපි ඉගෙන ගන්නවා පහුගිය ගණන් දෙකේ ඉගෙන ගත්තා මේ මිලදී ගන්න භාණ්ඩ ගැණුම් නැවත නාහිමියන්ට හරවා යවනවා කියලා. අපි ඒකට කිව්ව මොකද්ද? ආපසු යවුම් කියලා. දැන් මගෙන් ඇහුවා සමහරවිට ප්‍රශ්නයක් ආවා මිලදී ගන්නා විට ගැණුම් ගිණුම හර කරනවා නම් ඒ භාණ්ඩ නැවත නාහිමියන්ට හරවා යවනවා නම් ඇයි ආපසු යවුම් ගිණුම බැර කරන්නේ? ගැණුම් ගිණුම බැර කරන්න තිබුණනේ කියලා. ඔව් ගැණුම් ගිණුම බැර කරන්න වැරදි නෑ. හැබැයි අපි ගැණුම් ගිණුම බැර නොකරපු හැටි බැර කරේ. ආපසු යවුම් ගිණුම හේතුව මෙන්න මෙතන අපි ආපසු යවුම් අඩු කරන නිසා. ගැණුම් වලින් ආපසු යවුම් අඩු කරනවා. ආදායම් ප්‍රකාශනයේ මුහුණතේ. මුහුණත කියන්නේ මොකක්ද? ආදායම් ප්‍රකාශනය රූල් කරපේ ආකෘතිය ඇතුළෙම ගැණුම් වලින් ආපසු යවුම් අඩු කරලා පෙන්නනවා. අපි හිතමු 200ක් තිබුණා කියලා. ඔන්න අඩු කළා. විකුණුම් වලත් එහෙමයි. අතමතකුණා ඒක.
විකුණුම වැඩි වෙද්දි විකුණුම් ගිණුම බැර කරනවා. විකුණුම් අඩු වෙන විට ඒ කියන්නේ ණය ගැට්ටියන් අපෙන් මිලදී ගත් භාණ්ඩ එවන විට විකුණුම් ආදායම අඩු වීම ආපසු යොමු ගිණුමට හර කරනවා. එයි ඒ විකුණුම් වලින් මෙන්න මෙතන ආපසු යොමු අඩු කරලා පෙන්වන්න පුළුවන්. ආපසු යොමු අඩු කරලා. අපි හිතමු 500ක් ආපසු යොමු තිබුණා කියලා. 5000 විකුණුම් කළා ඒකෙන් 500ක් රිටර්න්. ඒක අඩු කරලා පෙන්වනවා මුන්නත් අන්න. දැන් ඔයාලට වැටහෙනවා ඇති. විකුණුම් වල අඩුවීම ආපසු යවුම් ගිණුමට ගෙන ගියා. ගැනුම් වල අඩුවීම ආපසු යවුම් ගිණුමට ගෙන ගියා. ඇයි? ආදායම් ප්‍රකාශනයේ ඒ තොරතුරු ගන්න පුළුවන් නිසා. දැන් ආපසු යවුම් ගිණුමක් අපි හදාගත්තේ නැත්නම් මොකද වෙන්නේ? භාණ්ඩ මිලදී ගන්නා විට ගැනුම් ගිණුම හර වෙනවා. ඒ භාණ්ඩ නැවත හරවා යවද්දී ගැනුම් ගිණුම බැර වෙනවා. එතකොට අපිට ආපසු යවුම් ප්‍රමාණය ගිණුම තුලනය කරලා ගන්න බෑ. ගැනුම් ගිණුම ඇතුළෙම ඒක සෙට් ඔෆ් වෙලා. ඒකේ මොකක්ද තියෙන මෙතනදි වෙන්නේ අඩු වෙන එක නම් ගිණුමෙන් අඩු කරලා ගත්තා නම් ඒක ලෙහිසි කියලා හිතෙන්න පුළුවන්. ඔව්. දැන් ආපසු යවුම් වලිය විකුණුම් ගිණුමට හර කරලා විකුණුම් ශේෂය සුද්ධාගේ ගන්න තිබුණා. ගැනුම් ගිණුමට ආපසු යවුම් බැර කළා නම් ගැනුම් ගිණුමේ සුද්ධාගේ මෙතෙන්ට ගන්න තිබුණා ආපසු යවුම් ආයෙ පෙන්වන්න අවශ්‍ය නැහැ. ඔව් ඇත්ත. ඇයි අපි මේක හදාන්නේ? මේක හදන්නේ මේ මොකද්ද? ගිණුම් කරන ක්‍රියාවලියේ නිමවුම. මොකටද මේ ගිණුම් කරන ක්‍රියාවලිය පවත්වාගන්නේ? පළවෙනි දවසේ පළවෙනි සම්බන්ධයේ මම ඔයාලට කිව්වා. ඇයි අපි ගිණුම් කරන ක්‍රියාවලිය පවත්වාගන්නේ ආයතනයකට? ආයතනය ගැන ආර්ථික තීරණ ගන්නා පාර්ශවයන්ට ආර්ථික තීරණ ගැනීම සඳහා අවශ්‍ය ආයතනය ගැන ඇල්මක් දක්වන පාර්ශවයට මම එහෙමයි කිව්වේ නේද? ඇල්මක් දක්වන පාර්ශවයන්ට ඔවුන්ගේ ආර්ථික තීරණ ගැනීමට අවශ්‍ය තොරතුරු ලබා දෙනවා. අන්න එතෙන්දී තමන්ගේ ව්‍යාපාරය ගැන අයිතිකරුවන්ට නියම තොරතුරු ලබා දෙන්න. තමන් සමග ගනුදෙනු කරන ආයතනය පිළිබඳ අපේ සැපයුම්කරුවන්ට අපේ ණය සපයන ආයතනවලට නියම තොරතුරු ලබා දෙන්න. මෙවැනි ආකෘති මෙවැනි ලේඛන ටිකක් පැහැදිලිව විස්තරාත්මකව හදන එක ඇඟට ගුණයි. එතකොට යාළුවට තීරණ ගන්න තොරතුරු ලබා ගන්න හරි පහසුයි. මේක සාරාංශ කරලා දුන්නම ඒ සාරාංශ කරලා දීම හරහා වෙන්නේ මොකද්ද? එක් එක් පාර්ශවයන්ට ලැබෙන්න තියෙන තොරතුරු ප්‍රමාණය සීමිත වෙනවා. එතින්දී අපිත් එක්ක තොරතුරු ගන්න පුළුවන් හැකියාව, අපේ තොරතුරු ලබා ගන්න පුළුවන් හැකියාව අඩු වෙනවා. හරි. අයම් පාඩමක් මම අද ඔන්න දුන්නා මට විතරක් chat කරන්න පුළුවන්. අනිත් අයත් එක්ක chat කරන්න බෑ. මාත් එක්ක විතරක් chat කරන්න අවස්ථාව හදලා දුන්නා. මොකද WhatsApp කරන්නයි, Zoom එකෙන් බලන්නයි හැම දෙයක්ම ඔයාගේ මොබයිල් ෆෝන් එකේ නා. මගේ වීඩියෝ එක බලන ගමන් ඔයාට ආයෙම WhatsApp message එකක් දාන්න බැරි නිසා මම ස්ක්‍රීන් එකට මගේ chat box එක open වෙන විදිහට settings වෙනස් කරා. ඉතින් මේක මම මැඩි කියන මේ ගාන පැහැදිලි කරනවා. ඔයා කෙනෙක් අහනවා ජේෂපිරික්සම මේ ගානේ හදනවද කියලා. ඔව් හදනවා. ඉතින් මම දන්නවා එයා ඒක හදන්නවද කියලා මගෙන් අහන්නේ ඇයි කියලා. එයාට මේ වැඩේ අවශ්‍ය නැහැ. එයා දැන් මේ වැඩේ කරලත් ඉවරයි. ලෙජර් ගිණුම් හදලත් ඉවරයි. දැන් එයා ජේෂපිරික්සම හදනවද නැද්ද කියලා කල්පනා කරනකොට මගෙන් අහනවා. කොයිතරම් ආත්මార్థකාමීද අපි? ඔය தත්ත්වය අපේ පන්ති කාමරෙත් තියෙනවා. මම මේ වගේ නැරී කියලා කන දාලා අර ගිරිය කුප්පලා අනිත් අයගේ ශබ්ද යටපත් කරන විදියට නිශ්ශබ්ද කරලා මම හයියෙන් කෑ ගහලා කොහොම හරි පාඩමක් පැහැදිලි කරනවා. එක්කෙනෙක් උස්සනවා. එක්කෙනෙක් උස්සනවා. මම අනේදී පේලි මැදින් පැනකට කලගෙන යනවා මම මේක පොඩ්ඩක් උතරකින් හරි බ්‍රේක් කරලා ළමයි අනිත් අයට මේක ගැටලුවක් වන විදිහට පාඩම පොඩ්ඩක් බ්‍රේක් කරලා නම් මෙතන ගිහින් අහන මොකද්ද පුතා? සර් පස්වෙනි ගානේ මේ ගැලපෙන්න කොහොමද කරන්නේ? මම මේ තුන්වෙනි ගානේ කියලා දෙනවා. ඒක අදුස්සල බගෙන් අහන පස්වෙනි ගාන කොහොමද පැහැදිලි කරන්නේ කියලා. එතකොට හිතන්න මගේ කටට ගලාගෙන යන වචන සමුදාය කොයිතරම්නම් හිතකර වේද යාට කියලා. අනේ වගේ වැඩ කරන්න එපා. දැන් ඒ කියන්නේ ඔයාලට මෙතනදි මට ඒ වගේ ඩිස්ටර්බ් වෙන්නේ නැහැ. ඒක හරි. ඔයාලට මම පාඩම කියලා දෙද්දී දැන් ඔයාලා ඔන්ලයින් ක්‍රමෙට ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. කැමති ඇලුවක් කැඳගෙන කැමති ඉරියව්වකින් වාඩි වෙලා කැමති තැනක ඉඳගෙන ඔයා ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. මට ඒක ගැටලුවක් නැහැ. දැන් මගේ පුතාටත් එයාගේ ඉස්කෝල් එකෙන් ඔන්ලයින් පන්ති කරනවා. හැබැයි එතෙන්දී නම් ළමයි පොඩි ප්‍රමාණයක් තියෙන්නේ හැමෝගෙම කැමරාව ඔන් වෙලා තියෙන්න ඕන. ඉස්කෝල් යුනිෆෝම් එකෙන් එයා ඉන්න ඕන. ඒ ඇයි ඒ තරමටම අපේ ළමයිගේ ගෙදර
හැසිරීම හොඳයි කියලා දන්න නිසා ඒ කියන්නේ නුසුදුසු අඳුම් ඇඳගෙන කැමරක ඉස්සරහට එනවා. ඒ වගේ ප්‍රශ්න නිසා ස්කූල් යුනිෆෝම් එකෙන් එන්න කියලා දැන් මේ අවුරුද්ද ඉඳලා නීති ගෙනාවා. හැමෝගෙම කැමරා වන්නලා තියෙනවා. විශේෂයෙන්ම පේරන්ට්ස් ලපවා ළමයාලා උදව් කරන්න ඉන්නවා නම් සුදුසු ඇඳුමක් ඇඳගෙන ඉන්න කියලා. ඒ උදේ 7:00ට පුතාගේ ස්කූල් එකේ සෙෂන් එක පටන් ගන්නවා නම් ඉතින් අම්මලා ඉඳිතිය වල හිතා ගන්න පුළුවන් නැත්නම් අවස්ථාව. ඒ වගේ දේවල්. දැන් මම මේ හැම දෙයක්ම මතක් කරා. මම කැමරාව ඕන් කරන්න කිව්වෙත් නෑ. නේද? ඒ හැම දෙයක්ම ඔයාලගේ පැත්තට බර දාලා මම මේක නිදහස ඉගෙන ගන්න දුන්නා. ඔයාලා අනවශ්‍ය වැඩ කරන්න එපා. පොඩි නිදහසක් තියෙනවා ඔයාලා ඒක ඇත්ත. කරගොඩ ගමන් ඉගෙන ගන්න පුළුවන්. ඔයාලා නාන ගමන් මේ පාඩම අහගෙන ඉන්නවා වෙන්න පුළුවන් ඔයා. මට ගැටලුවක් නෑ. හැබැයි දරුවනේ කියන දේ හරියට තේරුම් ගත්තේ නැත්නම් ඔයා ඔන්ලයින් නෙවෙයි අපේ ගෙදර ඇවිල්ලා ඉගෙන ගත්තත් ඔයාලට හරියන්නේ නෑ. ඒ නිසා පාඩමක් පැහැදිලි කරද්දී ඒ පාඩමේ ඉන්න. ඔයාලට ගණන් හදන්න ඕන තරම් කාලයක් තියෙනවා. මගේ ඔන්ලයින් පන්තිට ඇවිල්ලා 4 වෙනි ගාන 5 වෙනි ගානට යන්න එපා. තරගයක් නෑ මේක. මේ පාඩම අපි සාකච්ඡා කරන මාසයකට වඩා කාලයක්. අනිකුත් පාඩම් වලට වඩා වැඩි කාලයක් මේ පාඩමට අපි ගන්නවා. ඇයි ඔයාගේ පදනම හදන්න ඕන නිසා. සර් අපිට accounting B තියෙනවා, C තියෙනවා. මට හරබෙර ගන්නවක් නෑ. මට සමාගම් තමයි අමාරු. ඒ නිසා ඔයාගේ පන්තිට එන්නේ. කට්ටිය කියන්න පුළුවන්. නමුත් ඔයාගේ රිසල්ට් එක මදි වෙන්න එකම හේතුව සමාගම් කරන්න නෙවෙයි පුතා. ඔයාලට සමීකරණ ගණන් පුළුවන්. ඔයාලට දීප්ත සටහන් ගොඩනගීම හොඳටම පුළුවන්. හැබැයි එතන උනත් මගේ හැරු දෙයක් තියෙන්න පුළුවන්. කවුරු ගන්න අනාගතේ කවදක හරි accounting teacher කෙනෙක් වේද කියලා. මේ මම හිතාගෙන හිටියේ නෑ accounting teacher කෙනෙක් වෙන්න. නමුත් මේ මට සිද්ධ වුණේ ගන්නන accounting. ඒ වගේ ඔයාගේ දෛවය කොහාට අරගෙන යන්නේ කියලා හිතන්න බෑනේ. එහෙනම් කවදක හරි teacher කෙනෙක් වෙන්න සිද්ධ මේ වගේ දේ පැහැදිලි කරන්න කොහොමද කියලා දැනගන්න. අන්න ඒ නිසා කරුණාකරලා ඉල්ලනවා. අය ආදරෙන් ඉල්ලනවා. පාඩමක් කියලා දෙන විට මේක වීඩියෝ එක බලන කෙනෙක් නම් ඒ වීඩියෝ එක බලන වෙලාවේදී වෙන බහූත කරන්න එපා. එක එක අය එක්ක chat කරන ගමන් නිකන් කන් දෙකට ඇහෙන්න ඕන නිසා අහගෙන ඉන්නවා. ඒ සයිස් එකේ මේව ඉගෙන ගන්න එපා. අපරාධවා විලං කරන සල්ලි අපරාධවා මේ අවුරුද්ද විභාග වෙනුවෙන් වැඩ කරන කාලේ ප්‍රතිඵලයක් නැහැ. ඊළඟට ප්‍රතිඵල නැතුණාම අඬන්න එපා. අයියෝ අර යාගේ මේ ඒ ගන්නව පුළුවන් කියු නිසා මේ පන්තියට ගියා. අර අපිටත් ආවේ මේ වගේ ප්‍රතිඵලයක් කියලා ලබන අවුරුද්දේ රිසල්ට් ආවම අඬන්නේ. නිසා පැහැදිලිව අපි වැඩ කරනවා. හරි. දැන් මම කියමින් හිටියේ ආරම්භක තොගය 100ක් තිබුණා. ඒකට ගැණුම් එකතු කරනවා. ඒකෙන් ආපසු යම් තිබුණා නම් අඩු කරනවා. හේතුව මේ වගේ දේවල් අනිකුත් තොරතුරු ගන්න පාර්ශ්වයන්ට ලබා දෙන්න අවශ්‍ය නිසා. ඊළඟට දාපිනු 3200ක් අඩු කළාම 2700යි නේ. මේක 100 ඇතින් යනවා. මෙතන 2700ක් තියෙනවා. එයාම දරුවනේ මෙන්න අපි විකුණන්න සූදානම් කරගත්ත තොගය 2900යි. අවුරුද්දේ ආරම්භක දිනේ ලක්ෂයක තොග තිබුණා, 100ක තොග තිබුණා. 3000න් 200ක තොග හරවා යවම 2800ක තොග මේ අවුරුද්ද මිලදී ගත්තා. ඒ අනුව විකුණන්න සමස්ත තොගයක් අපි ළඟ තිබුණ අවුරුද්ද 2900ක්. ඒ කියන්නේ විකිණීම වෙනුවෙන් 2900ක තොග අපේ ගමනාවේ තිබෙනවා. නමුත් 12:31 අපේ ගබඩාවේ අවසන් දිනේදී මෙන්න මේ තොගය තියෙනවා. 300ක තොග තියෙනවා. ඉතිරි වෙලා. අවුරුද්ද අන්තිම දිනේ ගබඩාවට ගිහිල්ලා ගබඩාව පරීක්ෂා කරද්දී මේ 2900ක තොගේ සම්පූර්ණයෙන් විකිණිලා නැහැ. 300ක් වටිනා තොග පැත්තක තියෙනවා. එහෙනම් අපි විකුණලා තියෙන කීයද? 2900න් 300ක් එකතු වුණා නම් නැති වෙලා තියෙනවා කීයද? 2600ක්. අන්න අපි කියනවා විකුණාගත් තොගේ. විකුණාගත් තොගේ අපි කියනවා විකුණුම් පිරිවැය කියලා. විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය ධර්මය මොකද? විකුණුම් නැමැති ආදායම ජනිත කරගන්න. අපි මිලදී ගත්ත තොගය අපි නැවත අපේ ගනුදෙනුකරුවන්ට පවරනවා, අලෙවි කරනවා. හේතුව මොකද? ආදායමක් උපයා ගන්න. උපයාගත් ආදායම කීයද? 5000ක විකුණුම් කළාට 5000 විකුණුම් අපිට උපයා ගන්න බැරි වුණා. මොකද ආපස්සෙම 500ක විකුණුම්. එනවා අපේ ආදායම වෙනවා කීයද? 4500ක්. අපි උපයාගත් ආදායම 4500ක්. කීයක වේදමත් ගන්නවද මේ 4500 උපයාගත්තේ? 2600ක වේදමත් දාලා. එහෙනම් බිස්නස් එකේ ලාභය කීයද? 1900ක්. අපි මේ 1900 කියනවා දල ලාභය කියලා. දල ලාභය. අන්න. විකුණුම් ආදායම
විකුණුම් ආදායම අපි විකුණුම් ගිණුමට මේ ආකාරයේ විකුණුම් සිදු කරන විට එකතු කරගත්තා. නේද? ආදායම් වැඩිවීම බැර කියන සංකල්පය අනුව විකුණුම් ප්‍රමාණය විටින් විට විකුණුම් ගිණුමට එකතු කරගත්තා. දැන් ඔයාලගේ ප්‍රශ්නය නුනේ මොකද්ද? ඔයාලගේ ගැටලුව වෙන්නේ විකුණුම් සිදු කරන විට අපේ ගබඩාවේ තොගය අඩු වෙනවා. ඒ අඩුවීම ලෙජරේ ගලපන්නේ නැත්තේ ඇයි? ගලපන්නේ නැත්තේ ඇයි? ඒක මෙන්න මේ ආකාරයට ආදායම් ප්‍රකාශනයේ ගලපනවා. ආදායම් ප්‍රකාශනයේ විස්තරාත්මකව කියනවා මෙපමණ විකුණුම් ආදායමක් උපයාගත්තා. කොහෙද මේ 5000 ගත්තේ? විකුණුම් ගිණුමේ. ඒකෙන් මෙන්න මේ ප්‍රමාණය ණයගැතිව අවලංගු කළා. අපසෙවුම් වශයෙන්. කොහෙද ඒක ගත්තේ? අපසෙවුම් ගිණුමේ. ඒ අනුව අපේ ආදායම 4500යි. 5500 අඩු කරලා කියනවා. 4500ක ආදායමක් ලබා ගත්තට මේ වෙනුවෙන් අපි 2600ක තොග පිරිවැයක් දරුවා. අන්න. ආදායම ලබා ගන්න අපේ ගැනුම් ගිණුමෙන් අපිට අඩු වුණ ප්‍රමාණය පෙන්වනවා. පෙන්වන ගැනුම් ගිණුම විතරක් සහභාගී කරගෙන නෙවෙයි. කොහොමද අපි ඒක විස්තර කරලා කියනවා? මෙන්න මෙහෙම 2600 ලැබුණේ. අවුරුද්ද පටන් ගන්න දවසේ අපේ ගබඩාවේ තියෙනවා ලක්ෂයක තොග. අවුරුද්ද තුල මිලදී ගත්ත 3000ක තොග කොහෙද ඒක හොයාගත්තේ? ගැනුම් ගිණුම. ඒ 3000ක තොග වලින් අපි හරවා යවුව 200ක තොග කොහෙද අපි හොයාගත්තේ? ආපසු යවුම් ගිණුමේ. ඒ අනුව අවුරුද්ද තුල අපි විකිණීමට සූදානම් කරගත්ත 2900ක තොග. හැබැයි අපිට විකුණ ගන්න බැරි වුණා 300ක තොග. කොහොමද මේක හොයාගත්තේ? 12 දෙසක ගබඩාවට ගිහිල්ලා ගණනය කරනවා කීයද තියෙන්නේ කියලා තොග වටනාකම. ඒ අනුව අපේ තොරතුරු ගන්න අයට අපි කියනවා මේ ආදායම ගන්න අපි වැය කළා 2600ක තොග. අපි විකුණාගත්ත තොගේ අපේ වියදම අපේ පිරිවැය වෙන්නේ 2600යි. ඒ වෙනුවෙන් අපි උපයාගත්ත 4500ක ආදායම ඒ අනුව විශ්වාසකයේ අවුරුදු 10900. අන්න. ඒ අනුව පුතේ අපි අපේ විකුණුම් ආදායමේ වැඩිවීම සමග තොගයට සිදුවන බලපෑම ලෙජර් ගිණුම් වල පෙන්වන්නේ නැහැ. ආදායම් ප්‍රකාශනයේ මේ ආකාරයෙන් පෙන්වනවා. මම විශ්වාස කරනවා දැන් ඔන්න තොගය ගලපන්නේ නැත්තේ ඇයි කියලා ගොඩක් අයට වැටහෙන්නේ නැති. වැටහුනේ නැති පිරිසකුත් ඇති. එයාලා මෙච්චර හිතන්න ඕනේ. විකුණුම් සිදු කරද්දී තොගයට වෙන බලපෑම සර් උගන්නලත් නැහැ, උගන්නන්නෙත් නැහැ. ඒක මට අවසන් ගිණුම් පාඩකෙදී ඉගෙන ගන්න වෙන්නෙත් නැහැ කියලා නෙවෙයි, ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඔයා දැනට හිතන්න ඕනේ මොකද්ද? විකුණුම් සිදු කරන විට මුදල් වලට හෝ නායකතිවත්කමට වෙන බලපෑම හා ආදායමේ වැඩිවීම පමණයි. තොගයට මොකද වෙන්නේ? ඒක ඉදිරියේදී අපි ඉගෙන ගමු. හරි. ඒ ලෙඩරේදී විතරයි අනිත් කාරණේ. භාණ්ඩ අලෙවි කරන විට තොගයට වඩා බලපෑම සමීකරණයේදී පෙන්වන්න පුළුවන්. දැන් එහෙනම් අපිට මේ ගාන සමීකරණ හදාදී පෙන්වන්න පුළුවන් බෑ මෙතන බෑ. මෙතන තියෙන ණයට විකුණුම් ආදායම ලක්ෂ 3 විතරයි. ලක්ෂ 3ක ආදායමක් උපයා ගනිද්දී අපි විකුණපු තොගේ වටිනාකම කීයද කියලා දීලා නැහැ මේ ගණනේ. ඒ නිසා මේක ලෙජරේ ගලපන්නත් බෑ. සමීකරණයේ වාර්තාකදී ගලපන්නත් බෑ තොගයට වෙන බලපෑම. හරි. ඔන්න මම ටිකක් විස්තරාත්මකව ඒක කියලා දුන්නා. යමු 1.15ට දැන් ඉක්මනින් ණයගැතිවත්කම වැඩි වෙනවා ණය විකුණන නිසා. නේද? ව්‍යාපාරයට කස්ටමර් කෙනෙක් ඇවිල්ලා භාණ්ඩ ලබා ගන්නවා එයා අනිත් පැත්තට යා මුදල් ගෙවුවේ නැහැ. එතෙන්දී අපි කියනවා ණයගැතියා කියන වත්කම විහි වෙනවා කියලා. වත්කමක් වැඩි වෙද්දී ඒක ගිණුමේ හර. ඒ අනුව මම ණයගැති ගිණුම හර කරනවා. භාණ්ඩ විකුණා අවසන් නම් මුදල් නොලැබුණත් ආදායම හඳුනා ගන්න පුළුවන්. මොන සංකල්පෙන්ද? දැන් කට්ටිය මතක් කරගන්න සංකල්ප. අපි ඉගෙන ගත්ත සංකල්ප කිහිපයක්. මොනවද පුතේ? මුලින්ම ඉගෙන ගත්ත මොකද්ද? ව්‍යාපාරයක සංකල්පය. මොකක්ද ඒක කියන්නේ? ව්‍යාපාරයේ අයිතිකරුවාගේ වෙන්වූ වෙනමම ඒකකයක් වශයෙන් සලකනවා කියලා. දෙක අපි ඉගෙන ගත්ත මොකද්ද? මූල්‍ය මිනුම් සංකල්පය. මොකද්ද මූල්‍ය මිනුම් සංකල්පය කියන්නේ? ව්‍යාපාරයේ ගිණුම් කරන යෙදවුම් වශයෙන් මුදලින් මෙනිය හැකි තොරතුරු පමණයි යොදා ගන්න. ගන්ධනුවක් හෝ සිද්ධියක් පොත්වල ලියනවා නම් ඒ ලියාගන්නේ මොනවද? මුදල් වටිනාකමක් කියන දේවල් පමණයි. ඒ අනුව තමයි සේවකයන්ගේ දක්ෂතාවය, ව්‍යාපාරික කීර්තිනාමය, ව්‍යාපාරයේ භූමියේ වාසිය කියන්නේ පිහිටීම නිසා ඇතිවන වාසිය. කවුරුවත් නැති පාවල් ප්‍රදේශයක අපි ව්‍යාපාරයක් ආරම්භ කරනවා. කස්ටමර්ස්ලා එන්නේ නැහැ. ජනාකීර්ණ ප්‍රදේශයක මේ ව්‍යාපාරය ගෙනවද්දී අපිට ගනුදෙනුකරුව ලබා ගන්න පහසු වෙනවා. අන්න
භූමියේ වාසියක් තියෙනවා ව්‍යාපාරයට. නමුත් ඒ වාසිය හෝ අවාසිය පොත්වලින් පෙන්න ගිණුම් පොත්වල පෙන්වන්න ක්‍රමයක් නැහැ. මුදල් වටිනාකමක් නොමැති නිසා. ඒ මූල බිඳුම් සංකල්පයේ තියෙන වැරදි අඩුපාඩු. ඊළඟට අපි ඉගෙන ගත්ත මොකද්ද? උපචිත සංකල්පය. නේද? ගිය සංසාරේ ඉගෙන ගත්ත උපචිත සංකල්පය. ගෙවුවා හෝ නොගෙවුවා දරපු වියදම් පොත්වල ලියන්න ඕන. මුදල් ලැබුණා හෝ නොලැබුණා උපයාගත් ආදායම් පොත්වල හඳුනා ගන්න ඕන. උපචිත සංකල්පය අනුව. ඒකෙත් ආදායම් ගැන සඳහන් වෙනවා. මුදල් ලැබුණා හෝ නොලැබුණා උපයාගත් ආදායම් කාලච්ඡේදර දාලා ආදායම් පොත්වල ගලපන්න කියලා. ඒ වගේමයි ආදායම වෙනුවෙන්ම වෙනම සංකල්පයක් කරගත්ත මොකද්ද? උපලබ්ධි සංකල්පය. උපලබ්ධි සංකල්පය අනුව ආදායම හඳුනා ගැනීම තවත් විස්තර කරනවා. කොහොමද? ආදායමක් උපලබ්ධි වූ විට ඒ පොත්වල ගලපන්න කියලා. උපලබ්ධි වෙනවා කියන්නේ මොකක්ද කියලා කිව්වා. මොකද්ද? උපලබ්ධි වෙනවා කියන්නේ ඒ ආදායම සත්‍ය වශයෙන්ම ව්‍යාපාරයට හිමිවීම. ඒක කොහොමද කරගන්නේ? භාණ්ඩ විකිණීමකද නම් කොහොමද උපලබ්ධි වෙන්නේ ආදායම? ව්‍යාපාරයේ භාණ්ඩ ටිකේ අයිතිය විකුණුම් කරුගේ භාණ්ඩ වල අයිතිය කාටද මාරු වෙන්න ඕනේ? ගැනුම් කරුට. ගැනුම් කරුට මාරු වෙන්න ඕනේ. ගැනුම් කරු තමයි තොකවත්කම දරා ගන්න ඕනේ භාණ්ඩ විකිණීම සම්පූර්ණ වෙනවා. ඒ කියන්නේ භාණ්ඩ වල අයිතිය ගැනුම් කරුට මාරු වෙන්නේ කොතෙදද? අන්න අපි කියනවා විකුණුම් ආදායම උපලබ්ධි වෙනවා කියලා. සේවාවක් නම් මොකද්ද වෙන්න ඕනේ? සේවාව සපයලා අවසාන වෙන්න ඕනේ. සේවාව සපයන්නා විසින් එකඟ වූ සේවාව සපයා අවසාන වූ විට එයාගේ සේවා ආදායම පොත්වල ලබා හඳුනා ගන්න පුළුවන් මුදල් ලැබුණේ නැත. තව සංකල්පයක් අපි ඉගෙන ගත්තා. මොකද්ද? දිවි රූප සංකල්පය. එහෙම නැත්නම් දිත්ත රූප සංකල්පය. ඒකෙන් අපි මොකක්ද ඉගෙන ගත්තේ? සෑම ගිණුම් කරන යෙදවුමකටම ගිණුම් කරන යෙදවුමක් කියන්නේ ගල්දරුමක් හෝ සිද්ධියකටම බලපෑම් දෙකක් තියෙනවා. ඒ බලපෑම් දෙක හරහා බැර වශයෙන් ලෙජරේ වාර්තා කළ යුතුය කියලා. දිත්ත රූප සංකල්පයේ ප්‍රතිඵලයක් තමයි මොකද්ද? දිත්ත රූප සංකල්පය අනුව අපිට හදා ගන්න පුළුවන් වුණා එක්තරා සමීකරණයක්. මොකද්ද? මූලික සමීකරණය. දිත්ත රූප සංකල්පයත් ව්‍යාපාරික සංකල්පයත් පදනම් කරගෙන අපිට හදා ගන්න පුළුවන් මූලික ගිණුම් සමීකරණය. මූලික ගිණුම් සමීකරණය කියන්නේ මොකද්ද? වත්කම් සමානයි හිමිකම එකතු කිරීම වගකීම්. හරි. ඒ අනුව මම අන්න අපි දැන් සාකච්ඡා කරපු සංකල්ප ටික මතක් කරලා දුන්නා. දැන් ඒ ටික වාට වේගෙන් කියලා දුන්නේ මොකද වීඩියෝ එක දෙනවා ආය වතාවක් ඒ සංකල්ප පැහැදිලි කිරීම බලන්න. ඒ වගේමයි වා තනියම පොතේ ඒ ටික ටියුට් එකේ තියෙන සංකල්ප වල පැහැදිලි කිරීම මම කිව්ව ආකාරයට ඔළුවට අදහසක් එන විදිහට කියලා ගන්න. අවසන් ගිණුම් වලට සම්බන්ධතාවයේ මේ වගේ දේවල් දැන් මම අපේක්ෂා වෙන්නේ නැහැ. මේ සංකල්පයේ සියලුම හරයන් ටික මේ සංකල්පයේ නෝට් එකේ තියෙන හැමදේම කටපාඩම් කරගන්න අවශ්‍ය නැහැ. ඔයා දැන්ට කරන්න ඕනේ සංකල්පයේ නම කියව ගන්නවා ඒකේ පළවෙනි පැහැදිලි කිරීම කියව ගන්නවා ඊළඟ සංකල්පයට යනවා. හරිනේ? හරි. දැන් යනවා 1.15ට. 1.15 අපි කතා කරමින් ඉන්නේ ණයට විකුණුම් ගැන. ණයට විකුණද්දී ණයකට ශේෂය වැඩි වෙනවා. ඒ කියන්නේ ලැබෙන තියෙන ශේෂය වැඩි වෙනවා. ඒ වගේමයි මුදල් ලැබුණත් නොලැබුණත් උපලබ්ධි සංකල්පය අනුව විකුණුම් ආදායම හඳුනා ගන්නවා. ආදායම් වැඩි වීම කර එයම මම විකුණුම් ගිණුම ගන්න කරනවා. මේක තමයි ණයට විකුණුම් වාර්තා කරන්න තියෙන එකම විත්ත බලපෑම. තොගවත්කමක් මොකක්ද ගැන මගෙන් ළමෙක් අහලා තිනවා. එහෙම ගන්න බෑ. නායකතිවත්කම වැඩි වේ තොගවත්කම අඩු වේ කියලා වාර්තා කරන්න බැරිද? ඒක තමයි මම මෙච්චරලා කිව්වේ. නවෝදා. අපිට තොගවත්කමක් ගන්න බෑ මෙතෙන්ට. තොගවත්කමේ අඩු වැඩි වීම අවසන් කිරීමේ පෙන්වන්නේ. ලෙජරට ගෙනියන්නේ නෑනේ. ලෙජර් කිරීමක තොගවත්කම අඩු වීම වැඩි වීම ගලපන්නේ නැති නිසා ණය විකුණද්දී බාණ්ඩ විකුණද්දී මෙතන ගන්න දැන් දිත්ත බලපෑම වශයෙන්. ඒක වැරදි. ඒක පෙන්වන්නේ ශේෂ අවසන් කිරීම හදද්දී තොගවත්කම අඩු වීම. 1.20 නායකයන්ගෙන් රුපියල් ලක්ෂයක චෙක් පතක් ලැබෙනවා. නායකයන් අපිට ගෙවීමක් කරනවා රුපියල් ලක්ෂයකින්. එයා දෙන චෙක් එකක්. අපි සලකනවා චෙක් පත කියන්නේ මොකක්ද? ගාණ්ඩු කළ හැකි ලියවිල්ල. චෙක් පතකින් ලැබුණා කියන්නේ මුදල් ලැබුණා හා සමානයි. ඒ අනුව නායකයා චෙක් පත දුන්නම ව්‍යාපාරයේ මුදල් කියන වත්කම වැඩි වෙනවා. නායක කියන වත්කම අඩු වෙනවා. අපිට මුදල් ගෙවන්න ඉන්නයි නායකයෝ කියන්නේ. අපි විසින් මුදල් ගෙවන්න ඕනයිද කියලා මොකද්ද? ණය හිමියම්. අපිට මුදල් ලැබෙන්න ඕනයිද කියන අපි අපේ ණයගැතියෙක් කියනවා. හරි. එහෙනම් අපි දැන් 1.20 දිත්ත බලපෑම. මම සමීකරණයේ දිත්ත බලපෑම දීලා තියෙනවා. මුදල් වත්කම වැඩි වේ ණයගැති වත්කම අඩු වේ කියලා. ඩබල් එන්ට් එක හදමු.
වත්කම් වැඩිවීම හර. එහෙනම් මුදල් ගිණුම හර. වත්කම් අඩුවීම බැරනේ. මේ බලන්න වත්කම් අඩුවීම බැර. ඒ අනුව නායක තිබීම බැර. ලැබෙන්න තියෙන ශේෂය අඩු වෙන නිසා. 25 ඔන්න. දැන් මෙතනත් මම බැලුම් ගහන්න තරම්. මම මේක හරියට කියලා දෙන්නේ නැහැ මේ පැහැදිලි කිරීම වැරදිනේ කියලා ගොඩක් අයගෙන් චෝදනා අපවාද එල්ල වෙන තැන. මම ඒකට සැලෙන්නේ නැහැ. මොකද මගෙන් ඉගෙන ගන්න දරුවා ෂෙයාර් කිරීමේ පාඩමට ගියාම ආසන් ගිණුම් පාඩමට ගියාම වත්කම් ෂෙයාර් කිරීම සම්බන්ධව නියම දැනුම ලබා ගන්නවා. හැබැයි මම මේ මොහොතේ කරන්නේ ඔයාලට සමීකරණයක තොරතුරු වාර්තා කරන්න අවශ්‍ය දැනුම ලබා දීම පමණයි. අයිමත් මම වගකීමෙන් කියනවා මේ වෙලාවේදී ඔයාට මම විෂය නිර්දේශයේ තියෙන සියලුම න්‍යායාත්මක දේවල් කිසියම් සිද්ධියක් මේ මෙතන ගත්තට ඒ සිද්ධියට දාලා සියලුම තාක්ෂණික පැහැදිලි කිරීම මම දෙන්නේ නැහැ. එහෙම දුන්නොත් වෙන්නේ මොකද්ද? ඔයාට මමත් හමු වුණ තවත් එක ගිණුම් කරන ගුරුවරයෙක් පමණක් වෙනවා. ඔයාට අවබෝධ කරවපු ඔයාව accounting වල ඉස්සරහට මරන් ගිය ගුරුවරයෙක් මටපත් වෙන මට බැරි වෙනවා. ඒ කියන්නේ පොතේ තියෙන පිළිවෙලටම තාක්ෂණික පැත්ත සියල්ලක් මේ ආකාරයෙන් වට උගන්වන්න ගියොත් වට accounting boring වෙනවා. මේක සංකීර්ණ වෙනවා. ඒ නිසා ඇතම් තැන්වලදී මම දැන් හොඳ උදාහරණයක් කියන්න අපි මෙහෙම දැන් අපි පුංචි කාලේ හඳ මාමේ කියලා කතා කරනවා. හඳට කතා කරන්න පුළුවන් කියලා කියනවා. හඳේ හාවෙක් ඉන්නවා කියලා කියනවා. අපි පුංචි කාලේ අපු කතාන්දර. දැන් අපි දන්නවා ඒක බොරුවක් කියලා. හඳේ හාවෙක් තියා නේද රිලෙවෙක්වත් නැති බව අපි දන්නවා. හඳට අපිට එක්ක කතා කරන්න බෑ කියලා අපි දන්නවා. හැබැයි අපේ දරුවන්ට අපි හඳ මාමා ගැන කතන්දර කියලා දෙන්නේ නැද්ද? ඒයි පුංචි ළමුන්ට චිත්ත රූප මවන්න පහසු වෙන ආකාරයට ඔවුන්ගේ බුද්ධියට ගෝචර වෙන ආකාරයට අසත්‍යයක් වුණත් ඒ කතාව කියනවා. මම මගේ දරුවන්ට හඳේ හාවගේ කතාව කියලා දෙනවා. හඳේ හාව කොහොමද හැදුනේ කියලා අර හාවෙක් කතන්දරේ කියලා දෙනවා. හාවගේ කතාව අහන්න සර් මම හඳේ හාවගේ කතාව දන්නේ නැහැ කියලා මම සිතාන්නේ නේද? ඉතින් නම් මම දන්නවා ඒක බොරුවක්. හඳේ හාවෙක් නැති බව මම දන්නවා. හඳ රූපයක් නැති බව දන්නවා. නමුත් ඒක කියන්නේ ඒ වයසට ගැලපෙන්නේ නිසා. අන්න ඒ විදිහට තමයි මෙන්න මේ ෂෙයාර් ගැන කියලා දෙන්නේ. ෂෙයාර් සම්බන්ධව වත්කම් ෂෙයාර් සම්බන්ධව නියම තාක්ෂණික නිර්වචනය නියම තාක්ෂණික පැහැදිලි කිරීම මේ වෙලාවේ දෙන්නේ නැහැ. ඒක අපි අවශ්‍ය වෙලාවදී අවශ්‍ය පාඩමේදී ග්‍රහණය කරගමු. ඔයාලට දැන් මෙතෙන්දී ඕන වෙන්නේ මෙන්න මේ සමීකරණයට මේ ගණන් වල බලපෑම ගේන එක. සහ ලෙජර් ගිණුම් වලට හර කරන එක හා බැර කරන එක. ඒකට අවශ්‍ය මඟ පෙන්වීම මෙතන කියලා දෙනවා. හරි. ලී බඩු ෂෙයාර් දැන් අපි ව්‍යාපාරේ ලී බඩු ගත්ත කිව්වනේ මේ ගත්තේ 1.3 මොකද මේ ලී බඩු ගත්ත කිව්වේ ව්‍යාපාරයේ පාවිච්චියට ව්‍යාපාරය විසින් එයාගේ පරිපාලන කටයුතු වෙනුවෙන් එහෙම නැත්නම් ආදායම් ඉපීමේ ක්‍රියාවලිය වෙනුවෙන් මේ ස්ථාවර වත්කමක් ඒ කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලයක් පාවිච්චි කරන මේ වත්කම පාවිච්චි කරන විට ඒ වත්කමේ අගේ අඩු වෙනවා නේද මෙලදී ගත්ත ලී බඩු ටික දවසක් ටික කාලයක් පාවිච්චි කරලා නැවත ඒක අර ඔරිජිනල් ප්‍රයිස් එකටම මෙලදී ගන්න අවස්ථාවේදී තිබුණු මිලටම විකුණ ගන්න බෑනේ. ස්ථාවර වත්කමේ කාලය කියන්නේ ජීව කාලය අඩු වෙලා පාවිච්චි කරන්න පුළුවන් දැන් කාලය අඩු වෙලා වත්කම් දිරාපත් වෙන ආසන්නයි සමහර විට ඒකේ අර නිමාව දැන් කැඩලා බිඳලා ගිහිල්ලා ඒ වගේ ගැටලු වෙනවා. අන්න ඒ ආකාරයට මෙවැනි වත්කම් වල අගය අඩුවීම අපි හඳුන ගන්නවා වියදමක් වශයෙන්. ඒ වත්කම් අගේ අඩුවනේ වත්කම් පාවිච්චි කළ නිසා. වත්කම් පාවිච්චි කළේ යයි ඒ වත්කම ව්‍යාපාරය වෙනුවෙන් නැත්නම් ආදායම් උපයන්න යොදාගත් නිසා ව්‍යාපාරයේ ආදායම් ඉපීම වෙනුවෙන් වත්කම් යොදාගත්ත ඒ හරහා වත්කමේ අගය අඩු වුණා. එහෙනම් ඒක ආදායමට එළියම හඳුනා ගන්න ඕන වියදමක් වශයෙන්. කොහොමද හඳුනගන්නේ? ෂෙයාර් කිරීම කියලා ගැලපීම හරහා. නේද? එහෙනම් වත්කම් ෂෙයාර් කියන්නේ වියදමක් බව මතක තියාගන්න. දැන් ඔන්න වත්කමක් 1.25 ෂෙයාර් වෙනවා කියනවා රුපියල් 5000කින්. ඒ කියන්නේ මේ ලී බඩු ප්‍රමාණය මේ මාසය තුල අගය 5000කින් අඩු වුණා කියලා අපි උපකල්පනය කරනවා. දැන් කොහොමද මේ 5000 ගත්තේ? එක ෂෙයාර් කිරීමේ පාඩමේදී අපි ඉගෙන ගන්නවා. වත්කම් ෂෙයාර් ගණනය කරන්නේ කොහොමද කියලා. කොහොම හරි දැන් උන් accountant ගණනය කරගත්තා මේ ලී බඩු ටික 5000කින් අගය අඩු වෙලා එක විදමක් වශයෙන් හඳුන ගන්න ඕන කියලා.
ඒ අනුව පළවෙනි බලපෑම මම කිව්වා ලී බඩු ෂෙයා නැමැති වියදම වැඩි වෙනවා කියලා. වියදම් වැඩි වෙනවා. එතකොට වියදම් කිව්ව මොකද වෙන්න ඕනේ? හර. ෂෙයා කියන වියදම හඳුනාගත්ත ෂෙයා වියදම වැඩි වෙනවා. මොකද්ද ෂෙයා උනේ? ලී බඩු. එහෙනම් ලී බඩු වල අගය මොකද උනේ? අඩු වුණා. එහෙනම් ලී බඩු වත්කම මොකද වෙන්නේ? අඩු වුණා කියලා අපි හිතනවා. ලී බඩු වත්කම අඩු වෙයි කියලා තමයි කියන්නේ. හැබැයි මේක හරිම කතාවද නෑ. ලී බඩු වත්කම අඩු වෙයි කියන එක නෙවෙයි නියම දිත්ත බලපෑම. ඒ වචනේවත් මම දැන් කියන්නේ නැහැ. දැන් මේ වීඩියෝ එක බලනකොට පස්සේ නම් මම ඒක හිතාමතාම වැරදි දෙයක් කියනවා කියලා කෙනෙකුට තේරෙනවා. නමුත් ඔයාගේ නෝට් එක බලුවම, ඔයාගේ ටියුට් එක බලුවම ෂෙයා ඉදිරියේ මොකක්ද දිත්ත බලපෑම තියෙන්නේ? ෂෙයා වේදම වැඩි වේ, ලී බඩු වත්කම අඩු වේ කියලා. එතකොට accounting ඉගෙන ගත්ත කෙනෙක් මට මේ වෙලාවේදී බණි තුන්වෙනි ප්‍රශ්නේ බලලා ෂෙයා දිත්ත බලපෑම මේක ලියලා දින්නේ වැරදිනේ කියලා. එතකොට ආව මොකද කරන්න ඕනේ? එයත් එක්ක තර්ක කරන්න යන්න එපා. හඳේ හව කතාව කියන්නත් එපා. ඔයාත් එකතු වෙලා එයත් එකතු වෙලා මට බලින්න. ඕ යකා කියන්නේ ධර්මයක් බොහෝ කියනු ගන්නන්න බෑ කියලා බලින්න බෑ නේද? ඊළඟ දවසේ ඔන්ලයින් පන්තිට ඉන්න. කිසිම ගැටලුවක් නැහැ. හරි. ඊට කවද්ද මේකේ නියම කතාව කියලා දෙන්නේ? අවසන් ගිණුම් පාඩමට යනවා. ෂෙයා කිරීමේ පාඩමේදීවත් මම මේක කියලා දෙන්නේ නැහැ. අවසන් ගිණුම් පාඩමේදී කියලා දෙන්නම්. හේතුව දැන් මම ණයට විකුණුම් ආදායමේ තොගයට සිදුවන බලපෑම 1.15 ගණන්තුනේ ණයට විකුණුම් ආදායමේ තොගයට සිදුවන බලපෑම ඔයාට තේරෙන මට්ටමකට පැහැදිලි කරන්න කොපමණ කාලයක් ගත්තද? ඒ අතරේ බණින්න කාලය ගත්තනේ. නේද? විනාඩි 15කට 20කට වගේ කාලයක් ගත්තා විකුණුම් හරහා තොගයට සිදුවන බලපෑම ලෙඩට ගන්නේ නැහැ කියන එක පැහැදිලි කරන්න. ෂෙයා සම්බන්ධව දෙවනි තිත්ත බලපෑම කියලා දෙන්න මට අවශ්‍ය වෙන වඩුම තරමේ පැය දෙකක් තමයි. පැය දෙකක්වත් අවශ්‍ය වෙනවා. පැය දෙකකින් වත් ඒක තේරුණොත් ලොකු දෙයක්. පැය දෙකකින් මම මේ මොහොතේ වාට එක පැහැදිලි කළා. වාට ඒක තේරෙන්නේ නැහැ. අන්න ඒ නිසා මම බොහොම අහිංසක විදියට ටිකක් වැරදිවත් උත්තරයක් දුන්නා ලී බඩු වත්කම අඩුයි කියලා. හරිනේ? දැන් ආයෙත් කියනවා ඉතින් කෙනෙක් බැලුවොත් මේ උත්තරේ වැරදි කියලා. ඔයා යාත් එක්ක එකතු වෙලා මට බලින්නේ. කිසි ගැටලුවක් නැහැ. ඔන්න පළවෙනි එක දීර්ඝ බලපෑම. වියදම් වැඩි වෙනවා. එතෙන්දී වියදම් ගිනම හර කරනවා. මොන වියදමද? ලී බඩු ෂෙයා. එන වලියා ගන්න. ලී බඩු ෂෙයා ගිනම හර. දෙවනි බලපෑම. ලී බඩු වත්කම අඩු වෙනවා. වත්කම් අඩු වෙනවා. වත්කම් අඩු වෙන විට වත්කම් ගිනම බැර කරන්න ඕන. හැබැයි බැර කරන්නේ ලී බඩු ගිනම නෙමෙයි වෙනත් ගිනමක්. අපි ඉස්සර කිව්වා ෂෙයා වෙන් කිරීමේ ගිනම කියලා. මෙතන ලියන්න තිබුණා ලී බඩු ෂෙයා වෙන් කිරීමේ ගිනම බැර වෙනවා කියලා. දැන් අපි පාවිච්චි කරනවා ලී බඩු සමුච්චිත ෂෙයා ගිනම කියලා. යනවා ඩබල් එන්ට්‍රි දෙවෙනි සටහන හදා ගන්න. ලී බඩු සමුච්චිත ෂෙයා ගිනම බැර. ලී බඩු සමුච්චිත ෂෙයා ගිනම. මේවා ඉස්සර ඉගෙන ගත්ත ෂෙයා වෙන් කිරීමේ ගිනම. දැන් ඔයා මගෙන් අහන්න එපා මොකක්ද අපි පාවිච්චි කරන්න කියලා. ෂෙයා වෙන් කිරීමේ ගිනම කියන පදයක් තවම ඇතන් අවස්ථාවල පාවිච්චි වෙනවා. ඒක සම්පූර්ණයෙන්ම අහෝසි වෙලා නැහැ. හැබැයි අලුතෙන් හඳුන්වා දුන්න වචන මොකක්ද? ලී බඩු සමුච්චිත ෂෙයා ගිනම. ඒක පාවිච්චි කරන්න පුරුදු වෙන්න. කියන්නේ විශේෂ කිරීමේ පාඩමේදී නම් තනිකරම මේ නම පාවිච්චි කරන්න ඕනේ. 19 අවුරුද්දේ ගැටලුවක් ආවේ නැහැ. 19 අවුරුද්දේ නම් දෙකෙන්ම උත්තර පිළිගත්තා. දැන් මේ වෙන විටත් ෂෙයා කිරීමේ ගිණුම ඔය අසම්පූර්ණ සතහන් ලාභාරපුරු කරනගත් සංවිධාන ගිණුම් වගේ තැන්වල සමහර විට ඇති වෙන්න පුළුවන්. මේ වගේ නමක් ඔයාලා දකින්නවා වෙන්න පුළුවන්. නමුත් විශේෂිතේශී ටීචර්ස් ගයිඩ් බුක් එකට හඳුන්වා දීපු නම තමයි සමුච්චිත ෂෙයා කියන වචනය. ඒකට හුරු වෙන්න උත්සාහ කරන්න ඕන හැමෝම. හරි. එහෙනම් වත්කම් ෂෙයා කිරීමේ ඩබල් එන්ට්‍රි එක මොකක්ද? ෂෙයා කිරීම හර සමුච්චිත ෂෙයා කිරීම බැර. अंतिम एक 1.30 නායකයන්ගෙන් අපි බැංකුවේ තැන්පත් කළ චෙක් පතා කරුවේ. නායකයන්ගෙන් චෙක් එකක් ලැබුණා. නායකයන්ගෙන් චෙක් එකක් ලැබුණම අපි හිතුවා මොකද්ද? මුදල් වැඩි වුණා, නායක විශේෂය අඩු වුණා කියලා. අපි එතෙන්දී හිතුවා අපේ ව්‍යාපාර නායක පාර්ශ්වයේ මුදල් ප්‍රවාහයක් ගලාගෙන ආවා කියලා. කවදාද හිතුවේ? 1.20. හැබැයි 1.30 අපි දැනගන්නවා බැංකුව හරහා දැනගන්නවා චෙක් එක අවුල් වෙනවා.
නායකත්වයේ ගිණුමෙන් අපේ ගිණුමට මුදල් ආවේ නැහැ කියලා. එහෙනම් මේ 1.20 සිදු බලපෑම ඉවත් කරන්න ඕන. 1.20 චෙක් එක ලැබෙන විට මුදල් ගිණුම හර කරා. මුදල් වත්ක වැඩි කරගත්තා. නමුත් 1.30 අපි දැනගන්නවා මුදල් වැඩි වෙලා නැහැ කියලා. එහෙනම් මුදල් වත්කම නැවත අඩු කරගන්න ඕන. 1.20 නායකත්වයේ චෙක් එක දෙන විට අපි හිතුවා එයාගේ මුදල් ලැබුණා කියලා. එයාන ඔයාගේ ණයශේෂය මොකද කරේ? එයාගෙන් අපවට ලැබෙන්න තියෙන ණයශේෂය අපි මොකද කරේ? අඩු කළා බැර කරලා. නමුත් අඩු වෙලා නැහැ නේ. නායකගේ ගිණුමෙන් මුදල් ලැබෙලා නැහැ නේ. එහෙනම් නායකගේ ශේෂය මොකද නැවත ගන්න ඕනේ? වැඩි කරගන්න ඕනේ. එයා චෙක් පතා කරපු විට 1.30 මෙන්න මෙහෙම හදා ගන්න බලන්න ටික. නායකගේ ගිණුම හර මුදල් ගිණුම බැර. නායකගේ හර මුදල් ගිණුම බැර. හරි. ඔන්න මම දැන් මේක ඕන වෙන්නේ වාට ගල්ුණු රෙජිනේ වාර්තා කරද්දී නේද? මේ උත්තර ටික අපි සාකච්ඡා කළා වගේම මේකෙන් වාට පුළුවන් දැන් රෙජින් ගිණුම් වල මේ තොරතුරු වාර්තා කරන්න. ඒකට කලින් මම ආයෙ යනවා මොකද්ද අපේ වගුවේ පසුව තියෙන පළවෙනි පිළිතුර බලන්න. ඉහළ ගල්ුණු වත්කම් වේදම් සමානයි ප්‍රාර්ථනා වගකීම් ආදායම් සමීකරණ දැක්වීම. අපි ඒක කරමු. ලියා ගන්න කොටේ හැමෝම සමීකරණය ඈඩ් කරලා වත්කම් වේදම් සමානයි ප්‍රාර්ථනා වගකීම් ආදායම්. ඊයේ ප්‍රසන්න සර්ගේ අතිරේක පන්තියක් තිබුණා. ඒ පන්තියේ වීඩියෝ එක අපි මේ වන විට ලබා දීලා තියෙන්නේ. ඊයේ පන්තියේ වීඩියෝ එකට දාලා ලින්ක් එක ලැබුණ නැති කෙනෙක් ඉන්නවා නම් මට හෝ ප්‍රසන්න සර්ට දරුන් දෙන්න. ඒ ලින්ක් එක ගන්න. ඊයේ අතිරේක පන්තිය ගැන නොදැන දැන සිටි නැති අයට කියන්නේ. ආය අහන්න එපා ඊළඟ දවසේ සෙල්සද පන්ති තියෙනවද කියලා. තියෙනවා. පන්තිය පැවැත්වෙනවා ඔන්ලයින් පන්තිය. අපිට ඔන්ලයින් පන්ති තහනම් කළේ නෑනේ තාම. ගෙදරින් එළියට යන්න පුළුවන් එක්කෙනයි ඒකත් වාහනේ නෙවෙයි පයින් යන විතරයි කිව්වේ. ඔන්ලයින් පන්ති තහනම් කරනවා කියන තුරු අපි පන්ති කරනවා. දැන් මට ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේක. මාක පෙන් එකේ තමයි ගැටලුව තියෙන්නේ. මාක පෙන් ටිකක් ගන්න යන්න වෙනවා. පන්ති වල ගමන් මම දැන් දුවන්න ඕන. කිලෝමීටර් 3ක් විතර යන්න තියෙනවා. කමක් නැහැ. සගල සෞඛ්‍යයට හොඳයි නේද? නැත්නම් පොලිසිය දකිද්දී වාහනේ දාලා දුවන්නයි වෙන්නේ අපිට. හරි ප්‍රශ්නාංක 3 අපේ දෙවනි පිළිතුරු කොටසට යනවා. සමීකරණ ලියාගත්තා. මම උඩින් ලියාගත්තා රුපියල් 1000 වලින් කියලා. පේනවා මදිද දන්නේ නැහැ. මෙතන ලයිට් එක වදිනවා නේ. රුපියල් 1000 වලින් කියලා ලියා ගන්න. 1000 වලින් කරන්නේ. හරි මම යනවා පළවෙනි ගණනකට ලක්ෂ 8ක් ජංගම ගිණුමක තැන්පත් කර ව්‍යාපාරය ආරම්භ කිරීම. දැන් ඒකේ දිත්ත බලපෑම වලට දීලා තියෙනවානේ. දිත්ත බලපෑම දෙනවා මුදල් වත්කම වැඩි වෙනවා ප්‍රාග්ධනය වැඩි වෙනවා කියලා. ඒක තමයි මේ සමීකරණය ගන්න තියෙන්නේ. ලක්ෂණකින් ව්‍යාපාරය ආරම්භ කරාම මුදල් වත්කම වැඩි වෙනවා නම් මම වත්කම් වල එකතු කරනවා 800ක් 1000 වලින් ලියද්දී වටිනාකම 1000න් බෙදෙනවා 1000න් බෙදුණු මේ වටිනාකම තමයි මෙතන අපි ලියන්නේ ලක්ෂ 8 ලියන 800ක් ලෙස දෙවෙනි බලපෑම ප්‍රාග්ධනය වැඩි වෙනවා එයාම ප්‍රාග්ධනයට එකතු කරනවා 800ක් 1.3 50000ක ලී බඩු මිලදී ගැනීම දිත්ත බලපෑම ටියුට් එකේ දෙනවා ලී බඩු වැඩි වෙනවා මුදල් අඩු වෙනවා ඒ දෙකම වත්කම් 1.3 50000ක වත්කම් වැඩි වීමක් පෙන්වනවා ඊළඟ රූලේ 50000ක වත්කම් අඩු වීමක් පෙන්වනවා වැඩි උනේ ලී බඩු අඩු උනේ
මුදල් 1.5 ගොඩනැගිලි කුලී ගෙවනවා 60000 බලන්න දිත්ත බලපෑම මම දුන්නා ගොඩනැගිලි කුලී වියදම වැඩි වෙනවා මුදල් ගෙවුව නිසා මුදල් වත්කම අඩු වෙනවා වියදම් වැඩි වීම වියදම් තීරුවේ පෙන්වනවා 60 වියදම් වැඩි වුණා කියලා සමාලක්ෂණය ගන්න දෙවනි බලපෑම මුදල් ගෙවීම මුදල් කියන්නේ වත්කම ගෙවන විට මුදල් අඩු වෙනවා අඩු වීමක් වශයෙන් පෙන්වනවා 1.7 ණයට ගනු රුපියල් ලක්ෂයක් බාණ්ඩ ණයට ගන්නවා රුපියල් ලක්ෂයක ණයට ගත්තත් අපේ තොග වත්කම වැඩි වෙනවා එහෙනම් වත්කම් වලට එකතු කරනවා රුපියල් ලක්ෂයක් දැන් සමීකරණයද අපි කියන්නේ තොග වත්කම කියලා සමීකරණයේදී බාණ්ඩ මිලදී ගත්තොත් දිත්ත බලපෑම හැමෝම තොග වත්කම තමයි වැඩි වෙන්නේ තොග වත්කම වැඩි වීම ලෙජරේ වාර්තා කරන්න කොහෙද ගැනුම් ගිණුමේ දෙවනි බලපෑම මේක ණයට ගත්තේ දැන් ව්‍යාපාරය බැඳී ඉන්නවා ගනුදෙනු කරුවත් එක්ක සැපයුම් කරුවත් එක්ක බැඳී ඉන්නවා ලක්ෂයක් අනාගතේ ගෙවන්නම් කියලා ඒ ගෙවන්න තියෙන ශේෂය අපිට වගකීම ඒ අනුව දෙවනි බලපෑම වගකීම් රුපියල් ලක්ෂයකින් වැඩි වෙනවා 1.10 20000ක චෙක් පදක් ණය හිමියන්ට නිකුත් කළා දැන් වගකීමක් ණය හිමියනේ වගකීම දැන් මේ වගකීම මොකක්ද කියලා අහුවොත් අපි කියන්නේ ණය හිමි වගකීම. ණය හිමි වගකීම වැඩි වෙනවා. බාණ්ඩ ණයට ගත්තා. දැන් මේ වගකීමෙන් නිදහස් වෙනවා නම් අපි මොකක්ද කරන්නේ? අපි වගකීමක ලක්ෂණ ඉගෙන ගත්තා. අතීත ගාන්ධිනමක සිද්ධියක් ලෙස පැන නගුරු වර්තමාන බැඳීමක්. නේද? අපි පළවෙනි දශකයේ ඉගෙන ගත්ත වගකීම් වල ලක්ෂණ අතීතයේ සිදු වූ දෙයක් හරහා ඇතුළු වර්තමාන බැඳීමක්. ඒ කියන්නේ අපි මේ වන විට බැඳීමකට ලක් වෙලා ඉන්නේ. දෙක බැඳීමේ නිදහස් වීමේදී ව්‍යාපාරයේ ආර්ථික සම්පත පිටට ගලා යාමේ සම්භාවිතාවක් තියෙනවා. බැඳීමකින් නිදහස් වෙන්න බෑ මුදල් නොගෙවා. බැඳීමකින් නිදහස් වෙන්න බෑ ව්‍යාපාරයේ මොනවා හරි ආර්ථික සම්පත එන්නට යන්න නොදී. මේ ලක්ෂ්‍යක බැඳීමේ නිදහස් වෙනවා නම් අපි යාට මුදල් ගෙවන්න ඕනේ. ඒක තමයි දෙවෙනි ලක්ෂණ විදිහට අපි කිව්වේ. හරි. එහෙනම් අපිට බැඳීමේ නිදහස් වෙන 1.10 මුදල කරන්න තියෙන්නේ චෙක් එකකින් ගෙවීමක් කරනවා. චෙක් පතකින් ගෙවුවම අපි ගිණුමේ මුදල් අඩු වෙනකම් බලන් ඉන්න දෙක ලියන්නේ නැහැ. චෙක් පත නිකුත් කරන දිනේම ඒක මුදලින් ගෙවීමක් වශයෙන් අපේ පොත්වල ලියනවා. ඒ අනුව මුදල් වත්කම අඩු වීම මෙතනින් පෙන්වනවා. ණය හිමි වගකීම අඩු වීම මෙතනින් 20000ක් අඩු කරලා පෙන්වනවා. ඒ 10 වෙනිදා. ඔන්න 10 වෙනිදා චෙක් එක නිකුත් කළාම අපි හිතුවා මුදල් වත්කම අඩු වුණා. ඒ නිසාම වගකීම අඩු වුණා කියලා. නමුත් 12 වෙනිදා අපි දැනගන්නවා නිකුත් කළ චෙක් පත අගරු වුණා කියලා. කොහොමද මේක දැනගන්නේ? ණය හිමියට නිකුත් කළ චෙක් එකක් අගරු වුණා කියලා දැනගන්න අපි ණය හිමියගෙන්මයි. ඒ කොහොමද? චෙක් එකක් ගත්තු කෙනෙක් අපෙන් චෙක් එකක් ගත්තු කෙනෙක් ඒකට දාලා මුදල් ගන්න බැරි වුණාම කටවහගෙන ඉනීද? උදේ පාන්දර හැරෙන්න බැලේ කෝල් එකක් අරගෙන ಜಾති අමතනවනේ. ඊසි තමසලාගේ චෙක් පතර අපේ සල්ලි ගන්න ගියා. චෙක් එක සල්ලි ගන්න බැරි වුණා. ඒ වගේ දෙයක් කියලා. ඒ නිසා ඒ නිකුත් කළ චෙක් පත් ගැන අපි විශේෂයෙන්ම දැනගන්නවා ඒ චෙක් පත ගත්තු අය. අපි තැන්පත් කරපු චෙක් එක ඒක අපේ බැංකුව දැනුම් දෙනවා. නායකයාගෙන් චෙක් පත අගොන් වීම කියනවා එකයි තමයි ඉතින් මොකක් කරන්න. හරි මෙන්න චෙක් පත නිකුත් කිරීම දැන් 1.12ට මම යනවා. නිකුත් කළ චෙක් පත අගරු වුණා නම් නැවත මුදල් ශේෂය වැඩි කර ගන්නවා. ඒ වගේමයි ණය හිමි වගකීමත් වැඩි කර ගන්නවා. මුදල් වෙනුවට බැංකු ගිණුමක් ආරම්භ කරන්න පුළුවන්ද කියලා නේද අහන්නේ? බැංකු ගිණුමෙන් නෙවෙයිද සර් අඩු වෙන්නේ? නෑ පුතා. බැංකුවේ තැන්පත් කරපු නිසා බැංකු ගිණුමේ නෙවෙයිද? නෑ. මම ඒක පටන් ගන්නේදීම කිව්වනේ. කොහෙද එලා හිටියේ? කැමකටකින් හිටියේද? අපේ අලුත් විෂය නිර්දේශයේ මුදල් ගිණුම සහ බැංකු ගිණුම කියලා දෙකක් නෑ. හරි එහෙනම් අපි බැංකු ගිණුමක් කියලා වාර්තා කරන්නේ නේද? නෑ එහෙමත් අවශ්‍ය නෑ. බැංකු ගණන්දෙත් මුදල් ගිණුම හරහා සිදු වෙනවා කියලා උපකල්පනය කරන්න බැංකු කියලා ගිණුමක් අවශ්‍ය වෙන්නේ නෑ. ඒක අපිට පටලවා ගන්නකෝ මේ වැඩේ කරගන්න හරි පහසුයි. 1.15 ණයට විකුණුම ලක්ෂ 3යි. විත්ත බලපෑම කියනවනේ ඩිප්ට් එකෙන් බලන්න. 1.15 මොකක්ද විත්ත බලපෑම? ණයගති වර්ගම වැඩි වෙයි. එහෙනම් ණයගති ශේෂයට එකතු වෙනවා ලක්ෂ 3ක්. දෙවෙනි බලපෑම මොකද්ද? විකුණුම ආදායම වැඩි වෙයි. මෙන්න ආදායම් කිව්වා. ආදායම් කිව්වට කරගන්න ලක්ෂ 3ක්.
ණයගැතියාගේ වත්කම වත්කම් එකතු කළා. වත්කම් වැඩි වෙන විකුණුම් හරහා විකුණුම් කියන්නේ ආදායම වල ලක්ෂ 3ක් එකතු කළා. 1.20 ණයගැතියන්ගෙන් 10000ක චෙක් එකක් ලැබෙනවා. ණයගැතියන්ගෙන් 10000ක චෙක් පතක් ලැබුණ ඔබලන් දිත්ත බලපෑම මුදල් වත්කම වැඩි වෙනවා ණයගැති වත්කම අඩු වෙනවා. ඒ අනුව 1.20 මුදල් වත්කමට එකතු කර ගන්නවා ලක්ෂයක්. එදාම ණයගැති වත්කමෙන් අඩු කරනවා ලක්ෂයක්. 25 ලීබඩු ෂෙයා රුපියල් 7000. ලීබඩු ෂෙයා පළවෙනි බලපෑම මොකක්ද කිව්වේ? ෂෙයා වියදම වැඩි වෙනවා. මෙන්න වේදත් තීරුව ෂෙයා වියදම වැඩි වීම පෙන්වන්න 5000. 5000 යන දහසලින් 5ක් ලෙස 5000 පහින් 10 මෙලොව ඉතුරු වෙන්නේ 5. දෙවනි බලපෑම මොකක්ද? ෂෙයා කියන්නේ වත්කමේ අඩුවීමක් වශයෙන් සමීකරණය හඳුනා ගන්නවා. ඒ වගේම වත්කමගේ 5කින් අඩු වෙනවා. එකයි 30 ණයගැතියන්ගෙන් ලැබී බැංකුවේ තැන්පත් කර චෙක් පත අගරු වේ. අන්න මම දැන් කියන්නකෝ දෙවෙනි කතාව. ණයගැතියෙක්ගේ චෙක් එකක් බැංකුවේ තැන්පත් කළාම ඒක ණයගැතියගේ ගිණුමෙන් අපේ ගිණුමට මුදල් ට්‍රාන්ස්ෆර් නොවුණා නම් තැන්පත් කළ පුද්ගලයාට බැංකුව දැනුම් දෙනවා. ඔබ විසින් තැන්පත් කළ මෙන්න මේ චෙක් පත මෙන්න මේ හේතුව නිසා අගරු බව අපට බැංකුව දැනුම් දෙනවා. ඒකට අපි කියනවා අගරු නිවේදනය කියලා. අගරු නිවේදනය හරහා චෙක් පතක් අගරු වීම දැනගන්න පුළුවන්. තව එකක් කියනවා ඒක මාසයකට අවසානයේ දැනගන්න ලැබෙන්නේ බැංකු ප්‍රකාශනය. අගරු නිවේදනය ඒ නිවේදනයේ චෙක් පත අගරු කළ වහාම අපට තැපෑලෙන් හෝ දැන් නම් ඊමේල් එකකින් බැංකුව අපට දැනුම් දෙනවා. ඊළඟට ඒ වගේ නිවේදන රාශියක් ඇති වෙන්න පුළුවන් මාසයකට. ඒක චෙක් පත් රාශියක් අගරු වෙන්න පුළුවන් මාසයක් තුළ ව්‍යාපාරය කරනවා. ඒ සියල්ලම කැටි කරලා මාසික ගනුදෙනු විස්තරය සමග ගිණුම් ප්‍රකාශනයක් කරනවා බැංකුවෙන්. මාසික ගිණුම් ප්‍රකාශනයක් මාසපත ලබා ගන්න පුළුවන්. ඒක කාරණා ක්‍රමෙන් නම් තැපෑලෙන් ලැබුණා. දැන් නම් ඊමේල් එකකින් නැත්නම් ඔයාලට ඇප් එකක් දෙනවා නේද? ඒ ඇප් එකෙන් අපිට අපේ බැංක් ස්ටේට්මන්ට් එක බලා ගන්න පුළුවන්. ඒකට අපිට කරනවා. මේක මම මතක් කරන හේතුව තමයි චෙක් පත් අගරු වීම අපි දැනගන්නා මූලාශ්‍ර ලේඛනය මොකක්ද කියලා පාලන ගිණුම් පාඩමේදී අහනවා. දැන් අනිත් කාරණේ මතක් වෙච්ච ලාම කියන්න ඕනේ. දැන් මෙතන ඉන්නවා කණ්ඩායම් දෙකක දරුවා. එක කණ්ඩායමක් තමයි අපි ගිය අවුරුද්දේ පටන් ගත්තා පන්තියක්. ඒ පන්තිය අපි පටන් ගත්තේ ඔක්තෝබර් වල වගේ නේද? ඔක්තෝබර් මාසේ පටන් ගත්තා. කැම්පේන් එක දෙසැම්බර් මාසේ ටිකක් වැඩි කරා. දෙසැම්බර් මාසේ නොවැම්බර් මාසේ එකතු දරුවන් ප්‍රමාණයක් ඉන්නවා. දැන් යාළුවා මේ වෙනකොට මම පාලන ගිණුම් පාඩම උගන්වනවා. කියන්නේ අපි ගිණුම් සමීකරණ පාඩම ඉගෙනුවා. ඒකේ විභාග ප්‍රශ්න සියල්ලම සාකච්ඡා කරා. ඊළඟට මම පොස්ට් ඉන්ස්ටිටියුට් එකට ගියේ ප්‍රාග්ධන ආයෝජන ආර්ථික පිරිවැයකරණය ප්‍රාග්ධන ආයෝජන ආර්ථික පිරිවැයකරණය ඊළඟට පොදු කාර්ය පිරිවැය ඒ පාඩම් සියල්ලම මම සාකච්ඡා කරලා තියෙන්නේ පරණ බැච් එකත් එක්ක. එතන ප්‍රාග්ධන ආයෝජන තියෙන පාඩමෙත් විභාග ප්‍රශ්න සාකච්ඡා කරලා අවසන් කළා. ඊළඟට අපිට දැන් විභාග ප්‍රශ්න සාකච්ඡා කරන්න තියෙනවා තව පාඩම් කිහිපයක ඉගෙනගත්ත පාඩම් වල සහ මේ දවස්වල උගන්වනවා පාලන ගිණුම් පාඩම. එයාලටත් අපි පළවෙනි පාඩම මග අරුණාන් හෝ කියලා ලින්ක් එක ලබා දීලා තියෙනවා. ඒ අය සහභාගී වෙනවා. එතකොට වරදවා වටහා ගන්න එපා පරණ අය. ඔයාලගේ පන්තියද මේ යන්නේ නැහැ. මේ යන්නේ අපේ 2020 දරුවන්ගේ ප්‍රතිඵල ලැබීමෙන් පසුව පසුගිය මාසයේ ප්‍රතිඵල ලැබීමෙන් පසුව ආරම්භ කළ අලුත් පන්තියක්. එතකොට අර පරණ පන්තිය ළමයිට ලින්ක් එක ලැබුණේ අපේ පරණ ගෝලයෝ. ඔයාලගේ පළවෙනි පාඩම දෙක මිස් වුණාද? ඒකට හොඳට සහභාගී වෙන කාලය මදි වුණාද? එයාලට පහසුවක් වෙන නොමිනේල් ලින්ක් එක දීලා තියෙනවා. එයාලා පන්ති දෙකේම ඉන්නවා Google Classroom එක හරහා පාලන ගිණුම් පාඩම ඉගෙන ගන්න ඕන. නැත්නම් සමහරු දැන් වැරදියට වටහාගෙන පාලන ගිණුම් පාඩම නතර කරලා ස්පෙෂල් ගැන පාඩම් නතර කරලා අලුත් විදියට අලුත් තැනින් අයමත් පටන් ගන්නවද කියලා අහනවා මගෙන්. ඒකට ඒ උත්තරේ. ඊළඟ ප්‍රශ්නේ තමයි මෙතන ඉන්නවා අද අලුතෙන් අනිවාර්යයෙන්ම සහභාගී වෙනවා අලුත් කිහිප දෙනෙක්. පහුගිය දවස්වල FB එකේ ගිය ඇඩ් එකට අපිට දැනුම් දීපු අයට ලින්ක් එක ලබා දුන්නා. හැමෝටම නෙවෙයි අපිට පොසිටිව් ප්‍රතිචාර දක්වපු අයට උනන්දුවක් දක්වපු අයට මම ලින්ක් එක එව්වා.
ඒ කිහිප දෙනෙකුත් සහභාගී වෙලා ඇති. මම හිතන්නේ 10 දෙනෙක් වගේ ඉන්නවා. යාලට දිගටම මේ වැරදීමකින් කියලා හිතන්න එපා ලින්ක් එක ආවේ. අපි දැනගෙනම තමයි යාල මුදල් ගෙවුවේ නැති බව දැනගෙනම තමයි ලින්ක් එක ලබා දුන්නේ. දැන් ඊළඟ ගැටලුව ලගුණ මාසේ පන්ති ගාස්තු ගෙවීම නේද? අපි ඒකටත් වැඩපිළිවෙලක් හදනවා. ඒ කියන්නේ සංචරණ සීමා පනවල බැංකු වලට යන්න තියෙන අවස්ථාවන් අඩු කරලා තියෙනවා 7 වෙනිද වෙනකන්. අද පළවෙනි අවස්ථාවෙන් බැංකුවට යන්න උත්සාහ කරන්න, ගිහිල්ලා අපේ මුදල් තැන්පත් කරන්න. ඒ නැත්නම් අපි පළවෙනි සතිය ගැන සහනදායීව හිතන්න ප්‍රශංසව තමත් දැන් කතා කරමින් ඉන්නවා. ගැටලුවක් කරගන්න එපා. රටේ මොන තත්ත්වය තිබුණත් අපි ඔයාලට පොරොන්දුවක් වුණා අපි ඔයාලගේ මාස 6න් විභාගයට සූදානම් කරනවා කියලා. ඒ සූදානම අපේ පැත්තෙන් අනිවාර්යයෙන්ම ලබා දෙනවා. ඔයාගේ පැත්තෙන් ඔයා පොරොන්දු වුණා මේකට අපිට පන්ති ගාස්තු 5000 ගෙවලා එනවා කියලා. ඒකත් පුළුවන් අවස්ථාවක ඉටු කරන්න. එහෙම මේ වගේ රටේ තත්ත්වය යහපත් වීම නිසා ඔයා අසරණ වීම හේතුවෙන් සැකයක් තියාගන්න එපා. පන්තියෙන් අපි ඔයාව එකවර නිරපා හරින්නේ නැහැ. ඉතින් අධියර කිහිපෙකින් තමයි නිරපා හැරීමක් කරන්නේ. මුදල් නොගෙවුව කියලා මේ දවස් කීපේ ගැටලුවක් කරගන්න එපා. ලින්ක් එක වාට එනවා කියන්නේ අපිනේ මේ ලින්ක් එක දෙන්නේ. වායකේ පන්තියට සහභාගී වෙන්න. හරි. මම කියමින් හිටියේ චෙක්පත් අගරු වීම ණයගතිය ගෙල් ලැබුණු. ණයගතිය අපිට ලබා දුන් චෙක්පත බැංකුවට අරගෙන ගියා. බැංකුව අපිට දනුම් දෙනවා 20 වෙනිදා දුන්න චෙක් එක 30 අගරු කරනවා කියලා. එහෙනම් අපිට චෙක්පතට අදාළ මුදල් ලැබුණේ නෑ වගේ. 10 වෙනිදා මොකද කරේ? ණයගති වත්කම අඩු කරලා මුදල් වත්කම වැඩි කළා. නමුත් ඒකේ ප්‍රතිඵලයක් නැහැ. මොකද මුදල් ලැබිලා නැහැ. ඒ වගේම මම දැන් 30 වෙනිදා මොකද කරන්නේ? ණයගති වත්කම වැඩි කරනවා. මුදල් වත්කම අඩු කරනවා. ණයගති වත්කම වැඩි කළා. මුදල් වත්කම අඩු කරනවා. හරි. ඔන්න ප්‍රශ්නාංක 3 දිත්ත බලපෑම් සමීකරණයට ගත්තා. අපි එහෙනම් ඉක්මනින්ම ප්‍රශ්නාංක 3 ලෙජරේට වාර්තා කිරීම පටන් ගමු. දැන් වෙලාව 10ට 5යි. ගණන් වාර්තා කිරීම ලෙජරේට වාර්තා කළායින් පසු අපි ඉන්ටර්වල් එක අද ගමු. පන්ති ටිකක් දිගට ඇදලා නිසා. ඉක්මනින් රෝල් කරගන්න ලෙජර් දිනු. මම කියලා තියෙ CR පොතේ පිටුවේ හරස් අතර ගන්න පුළුවන් උපරිම එතන 1.30 ලියුනේ අන්තිම ගණනුව 1.30 මම මොකද ලියුවේ වැරදිලා ලියුවේ 1.30 දුන්නේ පුතේ අන්තිම ගණනුව මට මතක නෑ දැන් නායක වත්කම වැඩි වෙනවා 20000ක් මුදල් වත්කම අඩු වෙනවා 20000ක් හරි අපි ලෙජරේ වාර්තා කරනවා මම කියමින් හිටියේ ලෙජරේ මේ මගේ බෝඩ් එක පිටුවක් නම් බෝඩ් එක දෙකට බෙදනවා එතකොට එක පැත්තක කිරීමක් අනිත් පැත්තක කිරීමක් වශයෙන් තමයි ආගේ රූල් පෙන්න ඕනේ එනත්නම් එකක් යට එකක් හරස් අතර කිරීම 4 5 රූල් කරන්න බෑ මම නම් දැන් රූල් කරනවා මගේ බෝඩ් එකේ තියෙන නිසා ආගේ 100ක් පොතේ එහෙම කරන්න බෑ දැන් පළමු ගණනුව ලක්ෂ 8ක් මුදලක් තැන්පත් කරලා ව්‍යාපාරය ආරම්භ කිරීම මම ඒක වාර්තා කරගන්න රෝල් කරනවා ගිණුම් දෙකක් එක මුදල් ගිණුමක් බැංකුවේ තැන්පත් කරන්නේ නමුත් ආරම්භ කරන්නේ මුදල් ගිණුමක් දෙවන ගිණුමට අපි කියනවා ප්‍රාග්ධන ගිණුමක් අපි වාර්තා කරමු දැන් ආ ඩබල් එන්ට්‍රි එක ලියන්න තියෙන පුතා ආගේ ඩියුට් එක ඩබල් එන්ට්‍රි එක ලියලා තියෙන දීච්ච තමයි මුදල් හර ප්‍රාග්ධන බැර එන්න මුදල් ගිණුමට මුදල් ගිණුමේ නේ ඕනම ගිණුමක මේ තියෙන හර පැත්ත මේ ගිණුමේ බැර පැත්ත මේක ලියන්න ඕනද කෙනෙක් නෑ ලියන්න ඕන නෑ අපි අහන සමහර මේක හර බැර කියලා ලියන්න ඕනද කියලා නෑ නෑ එහෙම ලියන්න අවශ්‍ය නෑ ආ දැනගන්නයි කිව්වේ එයාම මම මුදල් ගිණුම හර කරනවා හර කරන විදිය බලන්න අලුතෙන් ආපුවා ය දිනේ 1.1 හර කරනවා 800ක් 800 කැත නේද අන්න මුදල් ගිණුම හර කළා. බැල වෙන්න ඕන කිව්වා ප්‍රාග්ධන ගිණුම. ප්‍රාග්ධන ගිණුමේ දකුණු පැත්ත හර මේ පැත්ත බැල. එහෙනම් මම ලියනවා දිනේ බැල පැත්තේ 1.1 800ක්. දිනේ ලියන්නත් ඕනද? සමහර දෙන ප්‍රශ්න. ඔව් මේ පළවෙනි පාඩමේ ලියන්නේ. විභාගෙ මේ වගේ ගණන් එනවද? නැහැ. සමීකරණ ගණන් එනවද? ඔව්.
ඔයත් අහනවනේ තියෙන්නේ. අහන්න කලින් ගොඩක් අය අහලා ඉවරයි දැන් තමයි. අනිත් අය අහන්න කලින් මම උත්තර දුන්නේ. අන්න මුදල් හරකලා ප්‍රාග්ධන බැර කරා. ඇයි මේ මැද හිස්තරක් තියෙන්නේ? හිස්තරය යන්නේ. මොකද්ද තියෙන හිස්තරය? මුදල් ගින්නේ නම බැරවුන කෙනාගේ නම. බැරවුනේ කොහෙද? ප්‍රාග්ධන. ප්‍රාග්ධන ගින්නේ නම හරවුනේ කවුද කියලා? මුදල්. ඔන්න පළවෙනි සටහන. 1.3 50,000ක ලීබඩු මිලදී ගැනීම. දිත්ත බලපෑම ටියුට් එකේ දෙනවා ලීබඩු වත්කම වැඩි වේ, මුදල් වත්කම අඩු වේ. ලීබඩු හර මුදල් බැර කියලා ඔයා ඩබල් එන්ට්‍රි එක ලියාගෙන තියෙනවා. මුදල් ගිණුම තියෙනවා. ලීබඩු ගිණුම නැහැ. ආරම්භ කරන ලීබඩු ගිණුම. ලීබඩු ගිණුම. ලීබඩු කියන්නේ වත්කම් ගිණුම. වැඩි වීම හර කරන්න දිනේ 1.3 මේක වලින් 50ක් ලියනවා. ඔන්න ලීබඩු හර කළා. ලීබඩු ගත්තේ මුදල් ගෙවද? මුදල් අඩු වෙනවා. මුදල් වැඩි වීම හර අඩු වීම බැර කරන්න දිනේ 1.3 අන්න බැර කරා. දැන් අපි දිත්ත සටහන සම්පූර්ණ කරන්න මුදල් ගිණුම ලියනවා හරවු කෙනාගේ නම. අනිත් ගිණුම නම ලියන්නේ ලීබඩු. ලීබඩු ගිණුම ලියනවා බැරවුන කෙනාගේ නම. මුදල්. එකයි පහ. සරණ මේකේ වැඩි නේද? අය මේකේ වැඩි කියලා දකලානේ දැන්. ගිණුම් රූල් කරගන්න මේකේ වැඩිපුර නැති අය. ගිණුමක් රූල් කරන්න ගියාම දැන් ඉතින් අපේ කට්ටියට රෝල පාවිච්චි කරන්නේ දැන් අවංක අයත් ඉන්නවනේ මෙතන මම කියපු දේ කරන ඒ ආකාරයෙන්ම. ගිණුම රූල් කරන්න අඩුවට පාවිච්චි කරන්න එපා කොහොමද? ඉතින් මොකද ගන්න මේ කට්ටිය ඊරි ඇදෙන්නේ කියලා පායට අතත් ඒ උලරම පලා ගන්නෙත් නැක් කන්නේම පාත් පිටි ඉතින් වෙවුල බොහොම අමාරුයි වෙන්නේ එහෙම. ගිණුම් රූල් කරනවා. ඉතින් එහෙම වුණාම අපිට ගත වෙන කාලය වැඩි. එහෙම බෑ දැන් යක්කු වගේ වැඩ කරන්න ඕන. මේකෙන් රූල් කරන්න. එතකොට ඔයාගේ ගිණුම සමහර මෙන්න මේ ආකාරයට තියෙන පුළුවන් කනස්සිල. මෙන්න මෙහෙම තියෙනවා වෙන්න පුළුවන්. අර ගල් පාරේ යද්දී දකින පොල් ගස් වගේ. මූදාවේ තියෙන පොල් ගස් වගේ. ගැටලුවක් නැහැ. ඒ ගැටලුවක් නැහැ. ඒවා අවශ්‍ය කාලයේදී ඔයාලට හොඳට ගිණුමක් රූල් කර ගන්න හැකියාව ලැබෙනවා. දැන් ටික ගැටලුවක් නැහැ. වේගය හදා ගන්න. දැන් රූල් කරද්දී වේගය ගන්න වැඩිපුර කාලය ගන්න එපා. එතකොට අපිට පාඩමේ ඉතුරු කොටස් ටික කර ගන්න ඔයාලට ටයිම් එක මදි වෙන නිසා. මම යනවා දැන් 1.5 ගණනුව බලන්න. 1.5 මම කිව්වේ ගොඩනැගිලි කුලිය ගෙවනවා කියලානේ. ගොඩනැගිලි කුලිය කියන්නේ වියදම. මුදල් ගෙවද්දී වියදම වැඩි වෙනවා. මුදල් ගෙවීම සමග වියදම හඳුනා ගන්නවා. වියදම වැඩි වෙනවා. එහෙනම් වේදන් ගිණුමක් ආරම්භ කරන්න ඕන. ගොඩනැගිලි කුලිය ගිණුම. වේදන් ගිණුමක්. අපි දන්නවා වේදන් ගිණුමක වැඩිවීම හර. එහෙනම් හර කරන්න දිනය 1.5 60. ගොඩනැගිලි කුලිය ගෙවුවේ මුදලින්. මුදලින් ගෙවුවා මුදල් ශේෂය මුදල් වත්කම අඩු වෙනවා. ඒක මුදල් ගිණුම බැල කරනවා. දිනය 1.5 60. දැන් නම් දෙක මාරු කරන විස්තරයට ගියා. ගොඩනැගිලි කුලිය ගිණුම ලියනවා විස්තරයට. මුදල් ගිණුම ලියනවා විස්තරයට. ගොඩනැගිලි කුලිය වශයෙන්. 1.7 ණයට ගන්න. බාහන ණයට ගන්නවා රුපියල් ලක්ෂයක. බාහන දිත්ත බලපෑම ටියුට් එකේ තියෙනවා. තොග වත්කම වැඩි වෙනවා. ඒ ඉදිරියෙන් තියෙනවා හර වෙන ගිණුම. තොග වත්කම වැඩි වුණාම හර වෙන්නේ ගැනුම් ගිණුම. එහෙනම් අපි ආරම්භ කරමු ගැනුම් ගිණුම. මම පහලින්ම ආරම්භ කරනවා අද ටෙස්ට් පික්ස් මදන්නත් බෝඩ් එක ඉද ගන්න ඕන නිසා. ගැනුම් ගිණුම ඒක හර කරන්න. දිනේ 1.7 100. ඒ බාහන ටික ගන්නවා කිව්වේ ණයට. එහෙනම් මුදලින් ගෙවන්නේ නැහැ. මුදල් ලැබුණොත් හර කරනවා ගෙවුවොත් බැර කරනවා. එහෙනම් හැම ගල්දරුවක් ඔය එක ලියනවා කියලා නිතියක් නැහැ.
බාන්න ගත්තේ ණයට නම් මුදල් ගෙවුවේ නැත්නම් වගකීම් ඇති වෙන්නේ. වගකීම් වැඩි වීම බැර එයාලු අපි ණය හිමි කිරීම ආරම්භ කරනවා. ණය හිමි කිරීම. එයා බැර කරන්නේ. සර් දිනේ දාන්න අනිවාර්යද? ඔය තියෙන්නේ. අහලා තියෙන්නේ ඒකනේ. මම ඔය මැසේජ් එක දකින්න කලින් තමයි විස්තරය කිව්වේ. දින දාන්නනේ. දින දාන්න අනිවාර්යද? ඔව් ඔව් දැන් අනිවාර්යයි. නැත්නම් ඉතින් මුකුත්ම නොකරලා ඉන්නේ. දැන් මේක විභාගෙට නැත්නම් ණයවත් අහයි මේක හදන්න ඕන. විභාගෙට නැත්නම් මේක හදන්නත් ඕනද කියලා අහයි. හදන්නත් ඕනනේ. ඒ නිසා මේ දිනේ දාන්නට. දිනේ 1:10 අහිමියන්ට sorry 1:07 නේ 1:07 ගැනුම් වාර්තා කළේ නැහැ. මුද ගැනුම් හර කරා ණය හිමි බැර කරා. දිනේ 1:07 බැර කරන්න 100ක්. මෙතන ලියන්න හරමුල් කෙනාගේ නම ගැනුම්. මෙතන ලියන්න බැරමු කෙනාගේ නම ණය හිමි. එකයි 10 නාහිමියන්ට රුපියල් 20000ක චෙක් පතක් නිකුත් කළා. බලන්න විත්ත බලපෑම දෙනවා. වගකීම් අඩුවේ මුදල් වත්කම අඩුවේ. වගකීම් අඩු වුණාම මොකද්ද වෙන්න ඕනේ කියලා අද ලියාගත්තා. ණය හිමි කිරීම හර. එහෙනම් හර කරන ණය හිමි කිරීම. දින 1:10 නිකුත් කළ චෙක් පතයගේ 20ක්. චෙක් පත නිකුත් කළා මුදල් ශේෂය අඩු වෙනවා. එහෙනම් මුදල් කිරීම බැල කරන්න දින 1:10 20ක්. මෙතන ලියනවා මුදල් කිරීමේ ලියනවා ණය හිමි කියලා විස්තරයට. ණය හිමි කිරීමේ ලියනවා බැරවු කෙනාගේ නම මුදල්. එකයි 12 ණය හිමියන් නිකුත් කළ චෙක් පත අවරුවේ. චෙක් පත නිකුත් කරද්දී අපි හිතුවා වගකීමේ නිදහස් වුණා කියලා. චෙක් පත නිකුත් කරද්දී අපි හිතුවා මුදල් ශේෂය අඩු වුණා කියලා. හැබැයි 12 වෙනි අපි දැනගන්නවා මේ දෙකම විසඳු වුණේ නැහැ. වගකීමේ නිදහස් වෙනවා නම් අපිට අපේ මුදල් යාද යන්නේ නැහැ. මුදල් ගිහිල්ලත් නැහැ. එහෙනම් මුදල් අඩු වෙලත් නැහැ. ඒ අනුව නිකුත් කරන විට මුදල් බැර වුණා. අගරු වෙන විට මුදල් ගිහිම හර කරනවා. දිනය 1:12. හර කරන මුදල් ගිහිම 20ක්. මෙතන ලියන බැර වෙන කෙනාගේ නම ණය හිමි. ණය හිමි කිරීම ආයේ බැර වෙනවා. දින 1:12 හර වෙන කෙනාගේ නම ලියන්න මුදල් 20ක්. 1:15 ණයට විකුණුම්. ණයට විකුණුම් දිත්ත බලපෑම ණයක තිවත්කම වැඩි වේ. විකුණුම් ආදායම වැඩි වේ. අපට සිදු වෙනවා ඉදිනුම් දෙකම ආරම්භ කර ගන්න. ආරම්භ කරන්න ණයගත කිරීම ඒ වගේමයි විකුණුම් කිරීම. විකුණද්දී ණයගත වත්කම වැඩි වෙනවා. ණයගත කිරීම හර දින 1:15 300. විකුණුම් බැර කරන්න 300ක්. ණයගත කිරීම ලියනවා විස්තරයට බැරවුණු කෙනාගේ නම විකුණුම් කිරීම ලියනවා විස්තරයට හරපු කෙනාගේ නම ණයගති. එකයි 20 නායකයන්ගෙන් රුපියල් ලක්ෂයක චෙක් පතක් ලැබෙනවා. දැන් මෙයා අපේ වත්කමක් නේ. මේ පුද්ගලයාගෙන් අපට ලක්ෂ 3ක් ලැබෙන්න තියෙනවා කියලා ලියාගෙන තියෙනවා. අපි යාගෙන් 20000 ලක්ෂයක් ලබා ගන්නවා චෙක් පතකින්. ඒ කෙසේ වෙතත් අපි මුදල් කිරීමට හර කර ගන්නවා නේද? බලන්න 1:20 මුදල් වත්කම වැඩි වෙනවා. ඔයා ඩබල් එන්ට්‍රි එක ලියාගත්තා මුදල් කිරීම හර කියලා. එයාම මුදල් කිරීම හර කරන්නේ 1:20. එකයි නායකත්ව කිරීම බැර කරා.
නායකත්ව කිරීමේ ලියනවා හරෝ කෙනාගෙන මුදල්. මුදල් කිරීමේ ලියනවා නායකත්ව. එකයි 25 ලී බඩු ෂෙයා. අපි ඒකේ ඩබල් එන්ට්‍රි එක ලියාගත්තා ෂෙයා හර සමුච්චිත ෂෙයා බැරක් කියලා. ආරම්භ කරමු ගියුම් දෙක. එකක් ලී බඩු ෂෙයා ගියුම, දෙක ලී බඩු සමුච්චිත ෂෙයා ගියුම. ආරම්භ කරාම ලී බඩු ෂෙයා ගියුම සහ ලී බඩු සමුච්චිත ෂෙයා ගියුම. හරි. අපි ෂෙයා ගියුම හර කරනවා දින 1.25. 5. සමුච්චිත ෂෙයා ගියුම බැර කරනවා. 5. ගිණුම් දෙකේ නම් දෙක මාර්ග විස්තර කියලා. කෙටියෙන් ලියන්න. කෙටියෙන් ලියන්න නැත්නම් වඩ ඊට මැද විස්තර ලියන්න ගියාම තමයි. අවසන් ගණනුව නායකයාගේ ලැබී බැංකුවේ තැන්පත් කළ චෙක් පතා කර වෙලා නායකයාගෙන් චෙක් එක ලැබෙද්දී එකයි විස නායකයාට කිරීම හර කරා මුදල් කිරීම හර කරා නායකයාට කිරීම බැර කරා. නමුත් අපි 1.30 දැනගන්නවා ඒ නායකයා අපිට මුදල් දෙලා නැහැ චෙක් පතා වළංගු වුණා කියලා. ඒ නායකයාට කිරීම නැවත හර කරනවා. මුදල් කිරීම නැවත බැර කරනවා. විස්තරයට ගියුම් දෙකේ නම් දෙක මාරු කරලා ලියනවා. හරි. ඔන්න අපි දිත්ත වල්පෑම් ටික ලෙජර් එකට ගත්තා. ඉක්මනින් අඩපාඩු හදා ගන්න. මම දැන් ගිණුම තුලනය කරන්න සූදානම් වෙන්නේ. ඊට කලින් පොඩි වෙලාවක් දෙන්නම්. ගිණුම් වල මම අඩපාඩු තියනවා බෝඩ් එක වල හදා ගන්න. හරි. දැන් මම ගිණුමක් තුලනය කරන්න පටන් ගන්නවා. ඔයාලා කැල්කියුලේටර් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ නිසා තුලනය කරන එක ටිකක් පහසුයි. එන්න මුදල් ගිණුමට. මුදල් ගිණුමේ බැලුවම පේනවා අගේ වැඩි කොහෙද කියලා. එකතුව වැඩි කොහෙද කියලා. හර පැත්ත එකතුව වැඩි නේද? හර පැත්තේ එකතුව එනවා 800යි 20යි 920. ඒ තරම් ප්‍රමාණයක් මෙතන නැහැ. එහෙනම් මෙතන බැර පැත්තේ අර වැඩි වටිනාකම අඩු වගේ අතර වෙනස ලියන්න එක රූලක් ඉඳ තියලා. ඒ කියන්නේ 1 2 3 4 කියලා රූල් 4 මුදල් ගිණුමේ පාවිච්චි කරනවා. පස්වෙනි රූල හිස්ව තියලා 6 වෙනි රූලේ එකතුව සඳහා යන්නේ. දැන් වැඩි එකතුව ගන්න. 820 100 920. එක බැල පැත්තේ තියන්න. දැන් ඔයාලට පුළුවන් කැල්කියුලේටර් එක තියෙන නිසා ලිහසි 920න් 920 හැදෙන්න කීයක් ඕනද? 920න් මේ වටිනාකම අඩු කරලා වෙනස ගන්න. හැබැයි මම නම් කරන්නේ මෙහෙමයි. මම කැල්කියුලේටර් පාවිච්චි නොකරන නිසා 5යි 6යි 11යි 11යි 3යි 10 5යි 11යි 11යි 2යි 13යි 13න් පසුව දෙක හැදෙන්නේ 22කට ඒකට 9ක් එකතු කරනවා 13යි 9යි 22යි 2යි ඉලුව දෙකක් ඉතිරි 2යි 1යි 3යි 3න් පසුව 9 හැදෙන්න 6ක් ඕන මේ වැඩේ කරන්නේ මාසයේ අන්තිම දවසේ ජනවාරි 31 විස්තර දෙනවා ශේෂය 15ට ගෙන ගියා 600 අඩව ගන්න ශේෂය 15ට ගෙන ගියා කියලා විස්තරය ලියන්න ඊළඟට
එන්න හර පැත්තට. මම බැල පැත්තේ වෙනස ලියාගත්තේ 690 පාගේ කියලා. 1.31 එක කරේ මාසයේ අවසාන දවසේ. හර පැත්තට එන්න එකතුවට යටින් රූවලට එන්න. ඒ කියන්නේ 920 යටින් රූලේ මේ 690 ආයෙ ලියා ගන්න. ඒ ලියන දවස වෙන්නේ ඊළඟ දවස 2.1. දිනය 2.1. විස්තරය ලියා ගන්න. ශේෂය ඉදිරියට ගෙන ආවා. ශේෂය ඉදිරියට ගෙන ආවා කියලා 690 ලියා ගන්න. ප්‍රාර්ථනා ගිරම ලීබඩු ගිරම ගොඩනැගිලි ගැණුම් එක වටිනාකමයි තියෙන්නේ. ඒ නිසා මම ඒව තුලණය කරන්න යන්නේ නැහැ. මම තුලණය කරලා තියාගත්තෙත් නැත්තේ ඒකයි. ණය හිමි ගිරමට එන්න. අපි ඒක තුලණය කරමු. ණය හිමි ගිරමේ බැර එකතුව වැඩි නේද? එහෙනම් හරකට ටික තියෙනවා ලියා ගන්න. තුන්වෙනි රූලේ එකතුවට එළිය දෙන්න. තුන්වෙනි රූලේ දැන් වැඩි එකතුව දෙපැත්තම ලියා ගන්න. 120 120. ඒකනේ වැඩි ඉලක්කම. ඒක මේ පැත්තේ තියෙනවා. 120. දැන් 120 හැදෙන්න තව කීයක් ඕනද? එහෙම නැත්නම් වාර කරන්නේ කැල්කියුලේටර් එක අරගෙන 120න් 20ක් අඩු කරන්න. උත්තරේ එනවා 100ක්. කවද්ද ඒක කරන්නේ? මාසයේ අන්තිම දවසේ. ඒ වගේම අන්තිම දවසේ දිනේ ලියන්න 1.31 විස්තරය ලියන්න ශේෂය 15ට ගෙන ගියා. ඊළඟට බැල පැත්තට එන්න. බැල පැත්ත එකතුවට යටින් ඊළඟ රූලේ 2.1 දිනේ ලියන්න. ඊළඟ දිනේ ලියන්න විස්තරය ලියන්න ශේෂය ඉදිරියට ගෙන ආවා 100. දැන් ඔයා තුලණය කරන්න ණය ගැති ගිණුම. ණය ගැති ගිණුමෙත් හර එකතුව වැඩි නේද? හර එකතුව ගන්න ඉරියන්නේ 300යි 100යි එකතුව 400ක්. බැල පැත්තේ 400 ලියනවා. වැඩි එකතුව දෙපැත්තම ලියනවා. දැන් 400 හැදෙන්න බැල පැත්තට තව කීයක් ඕනද? නැත්නම් 400 100ක් අඩු කරාම වෙනස එනවා 300ක්. ඒක ගන්න 1.31. විස්තරය ශේෂය 15ට ගෙන ගියා. ෂේ පාගේ ඒ 1.31 ගත්තේ පාගේ ශේෂය බැල පැත්තේ ලියුවනම් ඉදිරියට ගෙන ආ ශේෂය ලියන්නේ හර පැත්තේ ප්‍රතිවිරුද්ධ පැත්තේ. එන්න හර පැත්තේ එකතුවට යටින් දිනේ ලියන්න 2.1 ෂේ ඊගේ කියන්නේ ශේෂය ඉදිරියට ගෙන ආවා 300. හරි. විකරම් ක්ෂය සමෝචිත ක්ෂය එක සතහනක් තියෙන්නේ ශේෂයේ පැත්තෙන් හොයාගන්න කලෙහිදී මේ වගේ සතහනක් තියෙන ගිණුමක් තුනයි කන්න කොහොමද කියලා මම කියලා දෙන්නම් ඉදිරියේදී. අපි දැන් ශේෂ පිරික්සම හදමු. ශේෂ පිරික්සම පළවෙනි ගණනේ මම සම්පූර්ණ ආකෘතිය රුල් කරන්නම්. ඉනුමේ නම සකල පිටුව හර බැර රුපියල් 1000 වලින් ගිණුම් තුලනය කිරීම තේරුනේ නැහැ කියනවා. ඔව්. ගිණුම් තුලනය කිරීම
එකවර ඔයාට අල්ලගන්න අමාරු වෙන්න පුළුවන්. අපි ඊළඟ කාරණේ බලමු. මේකේ කරන්න තියෙන එක මම ආයෙත් පොඩි පැහැදිලි කිරීමක් කළොත් මුදල් ගිණුමෙන් කරන්න. මුදල් ගිණුමේ දැන් මේ දත්තේ තිබුණේ අපි මුලින්ම හර එකතුව හා බැල එකතුව අතර වැඩි එකතුව කොහෙද තියෙන්නේ කියලා බලනවා. වැඩි එකතුව පේනවා 920ක් වගේ ප්‍රමාණ. දැන් මෙතන ඉලක්කම් තියා බලමු මම තේරුම් ගන්න පුළුවන්. ඒ මුල් අවස්ථාවේදී ඉදිරියේදී ඔයා වැඩි පැත්ත කොයි පැත්තද කියන එක අවබෝධ කරගන්නවා. සහජ බුද්ධියෙන් ඒ කියන්නේ වත්කම් ගිණුමක වේදන් ගිණුමක වැඩි වෙන්නේ හර පැත්ත. ඒක මම පස්සේ පැහැදිලි කරන්නම්. ප්‍රාග්ධන වගකීම් ආදායම් ගිණුමක වැඩි පැත්ත තියෙන බොහෝලාට බැල පැත්තේ. එහෙම නවන අවස්ථාවක් තියෙනවා ඉතා විරලයි. දැන් මම මුලින්ම එකතුව ලියනවා දෙපැත්තම වැඩි එකතුව දෙපැත්තම ලියනවා. එතෙන්දී අර අඩු පැත්තේ වටිනාකම අඩු පැත්තේ එකතුව ලැබෙන්න අවශ්‍ය හිඟ ප්‍රමාණය ලියන්න එක රුලක් ඉඳ තියා ගන්නවා. ඒකයි මම කිව්වේ එක රුලක් ඉඳ තියන්න කියලා. දැන් හර එකතුව වැඩිනේ. ඒ එකතුව 920 ඒ එකතුව මෙතනක් තියෙනවා බැල පැත්තෙන් තියෙනවා. දැන් ඔයාලට පේනවනේ බැලු බැලමට 50යි 60යි 110යි 110යි 20යි 130යි 130යි 100යි 230 230 එකතුව තියෙන්නේ. නම අපි ලියමු කීයද? 920. 920 කියන්නේ මොකක්ද? හර එකතුව. හැම ගිණුමක්ම හර එකතුව දෙපැත්තම ලියලා එහෙම නැහැ. වැඩි යගේ කොහෙද? අපේ ණය හිමි ගිණුම ගත්තොත් ණය හිමි ගිණුමේ මෙන්න මෙහෙම තිබුණේ 120 මෙහෙ තිබුණා හරගා තිබුණේ 20යි. හැබැයි දෙපැත්තම එකතුව ලියුම කීයද? වැඩි යන්නේ 120 ලියුම. ලියලා වෙනස ගත්ත මෙතෙන්ට 100ක් 31 පාගෙක් කියන ෂේ පාගෙක්. දැන් මේක හොඳට බලා ගන්න ආයේ. ඔන්න මම හර පැත්තේ එකතුව බැල පැත්තේ තියාගත්තා. දැන් මම කැල්කියුලේටර් එක ගන්නවා. 920ෙන් අඩු කරන්න මේ වටිනාකම් ටික. නැත්නම් ඔයා මනෝමයකරණය කරන්න ඕන මොකද්ද? මේ අගයට තව කීයක් මෙතෙන් එකතු වුණාමද 920 හැදෙන්නේ කියලා. එකතු ආව මට මතක විදිහට 690ක් නේද? දැන් මටත් මතක නැහැ උත්තරේ. ඔව් 690ක් නේ. 110 120 ප්‍රතික්‍රියාව 690 කියන්නේ 920. 690 වෙනසක් වෙනවා. ඒ වෙනස ගන්න හැම විටම කාල පරිච්ඡේදයේ අවසාන දිනේ ඒ කියන්නේ ජනවාරි 31 අපි එතන ලියනවා විස්තරයට ශේෂය පහළ රූලට ගෙන ගියා ශේෂය පහළට ගෙන ගියා කියලා ලියනවා. ශේ පාගේ කියන්නේ ශේෂය ඊළඟ රූලට පහළට ගෙන ගියා කියන එක. හැබැයි මේ වෙනස ගත්තේ බැල පැත්තෙන් නම් ඉදිරියට ගෙන ආ ශේෂය ලෙස අපි ලියාගන්නේ ප්‍රතිවිරුද්ධ පැත්තේ හර පැත්තේ ලියන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතන එකතුවට යටින් රූලේ දිනය 2යි ඊළඟ දිනේ ෂේ ඊගේ කියලා ලියනවා 690. ඇයි මෙහෙම ලියන්නේ කියලා මම ඉදිරි ගණන් වලදී කියනවා. අද ඔයා ගිණුමක් තුලනය කරන එක බලාගෙන හිටියත් ඇති. තුලනය කරන අමාරු නම් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ ලින්ක් එක ලැබුණම ආයෙ මේක බලමින් තනියම හදන්න. එතකම් පොඩ්ඩක් මේ ඔන්ලයින් පන්ති ඉන්න අයට තේරුනේ නැත්නම් ඒක ගැටලුවක් කරගන්න එපා. ඊගේ ෂේ කියලා දැම්මත් කමක් නෑද සර්? ගැටලුවක් නෑනේ. ඊගේ ෂේ නැත්නම් ඊගේ කියලා ලියුවොත් ගැටලුවක් නෑ. ඊ ලියලා ඊට පස්සේ නිකන් අර සුද්ධ ත්‍රිවියක් වගේ පණුවෙක් වගේ ඊට ටිකක් දැම්මත් ගැටලුවක් නෑ. දැනට ඔයා මේ ටෙක්නික් එක දැනගත්තා නම් ඇති. අපි ඉස්සරහට මේ වගේ ලියන්නේ නෑ. මේක ඉන්නද මගේ ගේ අකුරු තියෙන පාලියනවා එකක් තියෙනවා මේ ගේ වගේ පේන්නේ නෑනේ. හරි. ඒක එච්චර හිතන්න එපා. මේ හැමෝටම අවශ්‍ය නිසා මම පළවෙනි වතාවට හදන ශේෂ පිරික්සමේ සම්පූර්ණ ආකෘතිය දෙනවා. ගිලමේ නම සංගල පිටුව හර බැල. ඊළඟ අවතාරයේදී මම මෙහිම ශේෂ පිරික්සම විස්තරාත්මක කරුණු කරන්නේ නැහැ. මේ සංගල පිටුව කියන්නේ දරුවනේ මම පළවෙනි දවසේ කිව්වනේ වාට ලෙජර් එක කියන්නේ පොතක් කියලා. අපි මේ මැනුවල් ක්‍රමයට අතින් ගිණුම් වාර්තා කරන ක්‍රමයට තමයි ඉගෙන ගන්න. එතෙන්දී මේ වගේ පොතක මුදල් ගිණුම තියෙන එක පිටුවක්. අපි හිතමු පිටු අංක දෙකේ තමයි මුදල් ගිණුම තියෙන්නේ. ප්‍රාග්ධන ගිණුම තියෙන තවත් පිටුවක්. පිටු අංක 3. ලීබඩු ගිණුම තියෙන තවත් පිටුවක්.
ඒ විදිහට එක පිටුවක එක ගිණුමක් ආකාරයට තිබෙනවා. එතෙන්දී ශේෂ පිරික්සමේ මම ගිණුමේ නම මුලින්ම ලියනවා පළවෙනි පිටුවේ තියෙන ගිණුම මුදල්. සංගල පිටුවේ මොකක්ද ලියන්නේ? මුදල් ගිණුමේ ශේෂය ගත්තේ ලෙජරේ කීවෙනි පිටුවෙන්ද? දැන් මුදල් ගිණුමේ මේ ශේෂය තිබෙන්නේ ලෙජරේ දෙවෙනි පිටුවේ නම් මම සංගල පිටුව වශයෙන් ලියනවා මොකද්ද? 2. දැන් මොන වගේ ඊළඟ ප්‍රශ්නේ අහන්න. සර් එතකොට සංගල පිටු දීලා නැත්නම් අපි 1 2 3 4 5 එහෙම දාගෙන යන්න පිළිවෙලට ඕන නැහැ. ඒක එතකොට සර් සංගල පිටුව හිස්තරක් තිබුණ ගැටලුවක් නැද්ද? ගැටලුවක් නැහැ. ඊළඟ කාරණා සංගල පිටුව එක දැන් රූල් කරන්න ඕනද? නැහැ. සර් ශේෂ පිරික්සමක් හදන්න ඕනද? ඔව්. ශේෂ පිරික්සමක් හදන්න. හරි. මුදල් ගිණුමේ තියෙනවා මොන ශේෂයක්ද? ඊගේ ශේෂය කොහෙද තියෙන්නේ කියලා බලන්න. ඊගේ ශේෂය. අවසාන අගය. ඒ කියන්නේ 920ක් මුදල් ලැබුණා. හැබැයි ඉතුරුලා තියෙන්නේ කීයද? 690යි. ඒක තියෙන්නේ මොන පැත්තේද? හර පැත්තේ. එහෙනම් හර තීරුවේ යන්න 690. ප්‍රාර්ථන ගිණුම. තුලනය කළේ නැහැ. තුලනය කළත් වෙන්නේ 800ක බැල ශේෂයක්මනේ. ඒකයි තුලනය කළේ නැත්තේ. ප්‍රාර්ථන ගිණුමේ දැන් තියෙන්නේ 800ක බැල ශේෂයක්. එහෙනම් මෙන්න මෙහෙම ගිණුමේ නම ප්‍රාර්ථන. බැල පැත්තේ යන්න 800ක්. බැල තීරුව. ලී බඩු හර පැත්තේ තියෙන්නේ 50. ගිණුමේ නම ලී බඩු. හර ශේෂයක් ලෙස ලියන්න 50. ගොඩනැගිලි කුලී 60ක හර ශේෂයක්. ගැනුම් 100ක හර ශේෂයක්. ඒවා හර තීරුවේ ලියන්න. ණය හිමි ඊගේ ශේෂය. බැරාගයක් 100ක්. ඒක බැල තීරුවේ ලියන්න. ණය ගැති ඊගේ ශේෂය තියෙන්නේ හර පැත්තේ. හර ශේෂයක් තියෙන්නේ. හරශේෂ මුලින් ලියන්න ඕනද කියලා අහනවා. එහෙම එකක් නැහැ පුතා. ලෙජරේ තියෙන පිළිවෙලට ලියන්න. හරශේෂ මුලින් ලියලා බැරශේෂ මුලින් දෙවනුවට ලියන්නේ ආරම්භක සටහන් තබන විට. පොදු ජනලයේ ආරම්භක සටහන් තබනවා කියන එක මේ ප්‍රශ්න අහන අයට උත්තර දෙන්නේ. පොදු ජනලයේ අපි ආරම්භක සටහන් තබද්දී හරශේෂ ලිස්ට් එක මුලින්ම ලියලා බැරශේෂ ලියලා ආරම්භක සටහන් තැබීම කියලා ජනල් සලක්ෂය ලියනවා. එතන තමයි එහෙම එකක් තියෙන්නේ. මේක එහෙම එකක් නැහැ. කොහොමද ඔයගෙත් අපි ලෙජරේ වර්ධිනවා. ණය හිමි ලියුවා 100ක බැල ශේෂයක්. ණයගැතියන්ගේ හර ශේෂයක් තියෙන්නේ 300ක්. විකරම් බැල ශේෂයක් තියෙනවා. විකරම් වල බැලලානේ තියෙන්නේ 300ක්. ඒක බැල ශේෂයක්. ලී බඩු ෂෙය හරාගයක් 5. ලී බඩු සමුච්චිත ෂෙය බැලාගයක්. ඒක බැල තීරුවේ ලියන්න. එකතු ගන්න. එකතු සමාන වෙන්න ඕන. එක්දහස් 205 එකතුව සමාන වෙනවා. දැන් අපි මෙහෙමයි ගිණුමක් තුලනය කරන විට භාගයේ ශේෂය බොහෝ හැම විටම ලියන්නේ මාක්ෂ අවසානයේදී. ඒ කියන්නේ
මාසේ අවසාන දිනය වන විට මේ ගිණුමේ ඉතිරි වෙලා තියෙන්නේ කීයද කියලා හොයා ගන්නවා. ඊළඟ මාසයේ ආරම්භයේදී මේ ගිණුම දිගටම පවත්වාගෙන යනවා. මුදල් ගිණුම අවුරුදු පුරාම එකම ගිණුමක් වශයෙන් පවත්වා ගන්නවා. ප්‍රාග්ධන ගිණුම අවුරුදු මාස 12ම පවත්වා ගන්නවා. පවත්වා ගන්නදී මාසෙන් මාසෙට අවසානයේ කීයක් තියෙනද කියලා බලන්න. දැන් පවත්වා ගන්න නම් දෙවනි මාසේ තොරතුරු නැවත ණය හිමිකිරීමේ ලියන්න කලින් පළවෙනි මාසයේ ඉතුරු වූ ශේෂය හොයා ගන්න ඕන. මුදල් ගිණුමේ ජනවාරි වල ලැබුම් ටික ලිව්වා, ගෙවූ ටික ලිව්වා. මුදල් ගිණුමේ ජනවාරි 31 ඉතිරි වූ ශේෂය මෙතනින් හොයාගත්තා. දෙවනි මාසයේ පෙබරවාරි මාසයේ මුදල් ගිණුම නැවත පාවිච්චි කරන්න නම් ජනවාරි මාසයෙන් ආපු ශේෂය හොයා ගන්න ඕනේ. ඒ නිසා 1.31 අවසාන ශේෂය භාගයේ ශේෂය ලෙස ගත්තා. නැවත ඒක ඊළඟ මාසයේ ඊළඟ කාල පරිච්ඡේදයේ ආරම්භ කරන විට ආරම්භක දිනේ පවතින අගය අදාළ ගිණුමේ වැඩි පැත්තට ලියාගත්තා. හැම විටම භාගයේ වෙන්නේ බැර පැත්තෙන් නම් ඊගේ ශේෂය ලියාගන්නේ හර පැත්තේ. ප්‍රතිවිරුද්ධ පැත්තේ. භාගයේ ශේෂය ගත්තේ හර පැත්තෙන් ඊගේ ශේෂය ගන්නේ ඊළඟ දවසේ බැර පැත්තට. ඒක වෙන්නේ කොහොමද? ඇයි මෙහෙම ඔයා වැඩි පැත්ත හොයාගන්න තාම බැරි? ඒකට මම උත්තර දෙන්නේ නැහැ දැම්ම. ඒකට උත්තර අපි සාකච්ඡා කරනවා මේ ටියුට් එකේ. මම බොරු නෙවෙයි කියන්නේ. ඔයාලා ටියුට් එක සම්පූර්ණයෙන්ම දුන්නානේ. ඒකේ අපි මෙහෙම කතාවක් කරනවා මට පිටුව මතක නැහැ දැන්. 22 පිටුවේ 22 පිටුවේදී ගිණුමක ශේෂයක් හර පැත්තෙන් ඒ කියන කතාවට උත්තරය ලැබෙනවා. එතකම් වාට මේ වගේ ගැටලු ඇති. ඒකයි මම කිව්වේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න කියලා. හරි. එහෙනම් පාගෙයිගේ දානකොට දින අනිවාර්යෙන් දාන්න ඕනද? දාන්න ඕන නිසානේ අනේ කිව්වේ. දාන්න දැම්ම දාන්න. හරි. ඔයා එහෙනම් තව විනාඩි